එතකොට අපි මේ වෙලාව ගන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපේ දින 7 වැඩසටහනේ තවත් පොදු කමටහන් සුද්ධ කිරීමක් සිදු කරන්න. ඉතින් කාට හරි තමන්ගේ භාවනාව සම්බන්ධව ගැටලු සහ කමටහන් විස්තර කර ගැනීමක් සුද්ධ කිරීමක් කරන්න අවශ්‍ය නම් අපිට මේක වෙලාව අරගන්න පුළුවන්. ඉස්සෙල්ලා මට ආව ගැටලු ටික කියන්නම්. මං දැන් භාවනා කරලා අවුරුද්දක් විතර නැවත ටිකක් ඒකෙන් අයින් වෙලා හිටියා. ඒකට හේතුව මම භාවනා කරනකොට මට දැනුණා මගේ ඇඟිලි වලින් සහ නිකන් කරන්ට් එකක් පාස් වෙනවා. ඒ වගේ අත්දැකීම් කිහිපයක් මට දැනුණා. එතකොට මට මෙටල් වලට එහා ගිහිල්ලා මගේ ගෙදර ලී අත්තටවත් අල්ලනකොට සමහර වෙලාවට ඒක අල්ලන්න බෑ. අර මේක දැනෙනවා යම් දෙයක් මට. එතකොට මං ටිකක් ඇත්තටම මට හිතුනේ මට ස්නායු රෝගයක් මොකක් හරි කියලා ගෙදර අයත් එක්ක ගිහිල්ලා ඩොක්ටර්ස්ලා හම්බුනහම ඒගොල්ලෝ කිව්වා මට ස්නායු රෝගයක් කිසිම දෙයක් නැහැ කියලා. ඒ පරීක්ෂණ වලින් ඊට පස්සේ මම තේරුම් ගත්තා මේ එක මම භාවනාවේ මොකක් හරි වැරදි පැත්තකට ගිහලා හරි එහෙම යම්කිසි සිදුවීම් කීපයක් වුණාට පස්සේ මම භාවනාව අතහැරලා දැන් අවුරුද්දක් විතර වෙනවා. ආයි දැන් මම ටික ටික ආයි පටන් ගත්තාම ඊයේ ස්වාමීන් වහන්සේගේ ගැටලුව මගේ ඉදිරිපත් කරා. ආයි දැන් මම අදෝදේ භාවනා කරනකොටත් මට සිත එකතෙන් කරන්න පුළුවන්. බොහොම ඒ කියන්නේ ටික වෙලාවක් යනකොට සිත ඒකාග්‍ර වෙනවා කියලා මට තේරෙනවා. කොච්චර පිටින් කලබල තිබුණත් මට ඒව ඇහෙන්නේ නැතුව යනවා සහ ඒ ටික මොහොතකින් විනාඩි 10ක් 15කින් විතර පසුව අර ඇඟ ඒ කියන්නේ බොහොම ඒ කියන්නේ සැහැල්ලු වෙනවා වගේම ඇඟ ඇතුලෙන් ටිකක් වේවුලන ස්වභාවය ඒ දේවල් වෙනවා. ටික වෙලාවක් යනකොට ඒ කරන්ට් එක පාස් වෙනවා වගේ එක අද උදේත් වුණා. මම ඒකට හේතුවක් දන්නේ නැහැ. මං මුලින් නම් කලබල වුණා. දැන් ඊයේ හාමුදුරුවන්ගෙන් ඇහුවාම ඒක කලබල විය යුතු නෑ. දිගටම භාවනාව කරගෙන යන්න කිව්වාම මම හිත අදිෂ්ඨාන කරගත්තා මෙතනින් එහාටත් භාවනාව කරනවා කියන එක. හොඳ ඒකේ අර වෙන්නේ භාවනා කරද්දී අපි ඉන්නේ මේ ගොඩාක් අපි ජීවත් වෙන්නේ යම් මනෝ විකාර මට්ටමකට හැම වෙලේම අපි ඉන්නේ යම් හදාගත්ත මේ සිහිනමය ස්වභාවයක් ඇතුලේ. එතකොට ඒ සිහිනමය ස්වභාවයක් අස්සේ අපි ඉද්දී ඒ කියන්නේ මේ උදාහරණයක් කිව්වොත් අපි මේ එක්කෝ ඉන්නේ තව කෙනෙක් ගැන හිතා දවස පුරාම අපි එක්කෝ තව කෙනෙක් ගැන හිතනවා, එක්කෝ මම, එක්කෝ බාහිර. තව කෙනෙක් එක මම ගැන හිතනවා නැත්නම් තව කෙනෙක් ගැන හිතනවා. එහෙම නැත්නම් තව තැනක් ගැන හිතනවා. මෙතන නෙමෙයි හරි තැන, අතන හොඳයි මං අතෙන්ට යනවා. එහෙම නැත්නම් කාලයක්. ඒ කියන්නේ එක්කෝ මගේ හිත මෙහෙම ඉස්සරහට ප්‍රාර්ථනාවලට ඇදෙනවා. මෙහෙම නිකන් ප්‍රාර්ථනාවලට ඇදෙන ගතියක් තියෙනවා. නැත්නම් අතීතෙට එක්කෝ අතීත අනාගතයට ඇදෙන ගතියක් තියෙනවා. එක්ක තව තැනක් ගැන හිතන ගතියක් තියෙනවා. එක්ක තව කෙනෙක් ගැන. ඔන්න ඔය වගේ අපි මේ කෙනෙක් යමක් කාලය කියන එක නිශ්චිත තැනකනේ ඉන්නේ. ඒ කියන්නේ අපිට හිතෙනවා මේ කෙනෙක් කියලා වෙනම කෙනෙක් ඉන්නවා, තැනක් කියලා වෙනම තැනක් තියෙනවා, කාලයක් කියලා වෙනම දෙයක් තියෙන බවට හැඟීමක් තියෙනවා. ඒ කියන්නේ අතීතයක් තිබ්බා නැත්නම් අනාගතයක් තියෙනවා. අනාගතය කියන එක පැනවෙන්නක් කියන එක තේරෙන්නේ නැහනේ. දැන් මම මෙතන ඉන්නවා වෙනම කෙනෙක් විදිහට ගත්ත පුද්ගල ස්වභාවය නිසායි අනාගතයක් පැනවෙන්නේ කියලා. අපිට තියෙන්නේ අනාගතයක් තියෙනවා වගේ එකක්.
ඒකනේ අපි අර මතකද අර බල්ලාගේ උපමාව දාගත්තේ. දැන් බල්ලා ඒ දණ්ඩ උඩින් යන බල්ලා එයාගේ මෝඩකමට හෙවණැල්ල දකිද්දී වෙනම බල්ලෙක් විදියට ගන්නවානේ. එතන හෙවණැල්ල වදින්නේ ඡායාව. ඡායාව වදින තැන නිකන් එතන තව බල්ලෙක් ඉන්නේ නෑනේ. බල්ලෙක් ඉන්නවා වගේ පිළිබිඹු කිරීමක් නේ තියෙන්නේ. කණ්ණාඩියක් ඉස්සරහට අපි ගියාම කණ්ණාඩි ඉස්සරහා තව කෙනෙක් ඉන්නව නෙමෙයිනේ. තව කෙනෙක් ඉන්න බවට නිකන් හුදු පිළිබිඹුවක්. හුදු ඡායාවක්, හුදු පිළිබිඹුවක් තියෙන්නේ. හැබැයි නිකන් අපි කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා අපි ඒක වෙනම සත්ව ස්වභාවයක් හැටියට ගන්න නෑනේ. හැබැයි දැකලා තියෙනවද සත්තු එතේ ගිහිල්ලා කුරුල්ලෝ කණ්ණාඩියට මෙහෙම කොටනවා. ඒ ඌට වෙනම නිකන් හිතෙනවනේ. ඌට හිතෙනවා වෙනම මේ දැන් පුද්ගලයෙක් එතන ඉන්නා වගේ වෙනම කුරුල්ලෙක් ඉන්නා වගේ. දැකලා තියෙනද ඔය රිලව් එහෙම සයිඩ් කණ්ණාඩි පිටිපස්සේ මෙහෙම අල්ලනවා. මෙහෙම අල්ලන්න try කරනවා. සයිඩ් කණ්ණාඩි පිටිපස්සේ මෙහෙම අල්ලනවා. ඌට හිතෙන්නේ තව රිලවෙක් ඉන්නවා කියලා. එතකොට දැන් ඔන්න ඔය වගේ තමයි දැන් අපිට අපේ මට්ටමේදී අපිට නුවණක් තියෙනවානේ. අපිට නුවණක් තියෙනවා මේක පිළිබිඹු කරන එක. මේක මේ හරයක් තියෙන, අර්ථයක් තියෙන, වෙනම මේ සාරයක් තියෙන කෙනෙක් නෑ එතන. ඒ හමු වෙන මට්ටම ඒ වෙනම පුද්ගලයෙක් කියලා මේ පේන මට්ටමම එම සාරයක් ඇති, හරයක් ඇති දෙයක් නෙමෙයි. දැක්මම අපිට. හැබැයි දැන් තිරිසන් සතාට ඒක එහෙම මට්ටමක් නෙවෙයිනේ. තිරිසන් සතාට ඒක ඇත්තටම ඒක පිළිබිඹු කරන ස්වභාවයක් නෙවෙයි. උට ඇත්තටම වෙනම විඥානයක් තියෙන වෙනම සත්වයක් වෙනම පුද්ගලයෙක්නේ. ආන් ඒ වගේ තමයි අපි මේ දකින්න මේ අපිට මේ ලෝකයේ කියලා හමු වෙන එකේ ස්වභාවය තමයි මේක නිකන් හුදු පිළිබිඹු කිරීමක් තියෙන්නේ. හැබැයි දැන් එතකොට ඒ පිළිබිඹු කරන එක පිළිබිඹුවක් කියන අවබෝධ ඥානයක් නැති වුණොත්, එහෙම ඥානයක් නැති වුණොත් අර කුරුල්ලා යනවනේ කණ්ණාඩි ඉස්සරහට යන කුරුල්ලට ඌට හිතෙන්නේ වෙනම කුරුල්ලෙක් ඉන්නවා කියලා වෙනම පැවැත්මක් ගත්ත ගමන්ම ඌට හිතනවා නේද ඌ පැත්තකට ගියා තාම මේ කුරුල්ලා ඉන්නවද දන්නේ තාම මේ කුරුල්ලා ඉන්නවද දන්නේ අතීතයේ දැක්කම මං හෙටත් ගිහිල්ලා බලන්න ඕනේ කුරුල්ලව ඔන්න අතීතයක් පැනවෙනවා ඔන්න අනා හෙටත් මට බලන්න පුළුවන් අතීතේ කුරුල්ලා හිටියා දැන් මේ වෙලාවේ කුරුල්ලා නැහැ ඉතින් ඒ වුණාට අතීතේ මං දැක්කන්නේ කුරුල්ලෙක් දැක්කද අතීතේ පැනවෙන්නේ වර්තමානයේ මුලාව නිසානේ ඒ මුලාව නිසා ඒ කුරුල්ලට පැනවෙනවා ඒ කියන්නේ ඒ කුරුල්ලට පැනවෙනවා අතීතේ හිටපු අතීතයක් ගැන හිතන්න පුළුවන් කල්පනා කරන්න පුළුවන් ඒ වගේම අනාගතේ මට මෙයාව බලන්න පුළුවන් ඒ අනාගතයක් අර අනාගතයක් තියෙනවා වගේ අර එහා පැත්තේ හිටපු කුරුල්ලටයි මටයි අනාගතයක් තියෙනවා වගේ හැඟෙනවා තියෙනවා නෙමෙයි අර මෝඩකම නිසා පිළිඹු වෙනවා නිකන් අර අනාගතයක් වගේ ආයේ මට ගිහිල්ලා දකින්න පුළුවන් හම්බෙන්න පුළුවන් ඒ වගේම වෙනම ඌ ඉන්න තැනක් පුද්ගලයේ කාලයක් දැන් මට ගිහිල්ලා බලන්න පුළුවන් නැත්තම් මම ඉතින් හරි හැම වෙලේම මට වර්තමානයක වගේ කුරුල්ලව හම්බෙන්නේ වගේ උට ඕන එහෙමත් ගන්න පුළුවන් නේ වර්තමානයක් විතරයි තියෙන්නේ මට හැම වෙලේම කුරුල්ල හම්බෙන්නේ මේ දැන් මේ මොහොත විතරයි අතීතේ හිටපු කුරුල්ලා මට දැන් දකින්න බෑ යාව අනාගතේ ඉන්න කුරුල්ලා දකින්න බෑ මට මේ දැන් ඉන්න කුරුල්ලා විතරයි පේන්නේ බලන්න ඔහොම මතවලට යන්න පුළුවන් නේ ඕන්න වර්තමානයක් පැනවීමත් සමගම අතීත අනාගත ඒ සමග යෙදිලා තියෙන්නේ ආයක වෙන් කරන්න පුළුවන් කමක් නැහැ එයත් සමග යෙදිච්ච ස්වභාවයක්
අන්න එකයි මං කිව්වේ දැන් අපි හැම වෙලේම ඔය එක්කෝ අතීතයක එක්කෝ අනාගතයක එක්කෝ වර්තමාන කාලත්‍රයට අහු වෙලා ඉන්නවා. එහෙම නැත්නම් තැනකට අහු වෙලා ඉන්නවා. නැත්නම් කෙනෙක්ට අහු වෙලා ඉන්නවා. ඉතින් ඕක තමයි අවිද්‍යාව සාගත ජීවිතය කියලා කියන්නේ. අවිද්‍යාවගේ අපේ මුළු ජීවිතය. එතකොට දැන් ඇත්තටම අර කුරුල්ලා එතන මේ කුරුල්ලා කිව්වහම වෙනම කුරුල්ලෙක් ගන්න එපා. එතන අර උපමාවක් නෙමේක. අර කුරුල්ලට තව කුරුල්ලෙක් හම්බෙන්නේ ඇයි? ඌට එතන වෙන සිද්ධිය නොදන්නකම නිසානේ. තේරෙනවද? ආන් ඒක තමයි අවිද්‍යාව කියන්නේ. මෝඩ කුරුල්ලා කියන්නේ ඒකයි. මෝඩ රිලව මෝඩ කුරුල්ලා. ඒ මෝඩ බවනේ ඉතින් ඒ හමුවීම තීරණය වෙන්නේ ඉතින් කුරුල්ලේ. නැතුණ මෝඩයෙක් ඉන්නවා මෝඩයාට තව කුරුල්ලෙක් පේනවා නෙමෙයි. ඒ කුරුළු බව හම්බීමම තව කුරුල්ලෙක් යෙදීමම තමයි මෝඩකම කියන්නේ. හොඳට තේරුම් ගන්න ඒක නැත්තම් ඔක පටල ගනි. නැත්තම් මෝඩ කියලා වෙනම ඉන්නවා මෝඩ කුරුල්ලෙක් කියලා තව එකෙක් ඉන්නවා. මෝඩ කුරුල්ලට තව කුරුල්ලෙක් කියලා මායාවක් පේනවා. එහෙම ගන්න එපා. මේ මුළු සංසිද්ධියක්ම කියන්නේ එකක් වෙද්දි එකක් වෙදි මේ වෙද්දි මේ වේ මුළු සංසිද්ධියම පැන වෙන ස්වභාවයක් තියෙන්නේ. ආය උට අතීතයක් වෙනම තිබ්බවත් අනාගතයක් වෙනම තිබ්බවත් වර්තමානයක් වෙනම තිබ්බවත් බාහිර වෙනම තිබ්බවත් අභ්‍යන්තර වෙනම තිබ්බත් ඔහම වෙන කතාවක් මෙතන නැහැ. ආයේ මෝඩ බව ඇතිකල්ලි මේ ඇතිකල්ලි මේ වේ ආයේ මෝඩකම තියෙනවා නම් ඌට අර එතන යථා ස්වභාවයේ පේන්නේ නැහැ කියන්නේ කාලත්‍රයේම පැන වුණා. දීසහස්‍රී මුළු ලෝක ධාතුම පැන වුණා එතන. නැතු මේ ලෝක ධාතුවක් තියෙනවා ඌ පනව ගත නැත්නම් එහෙම අර ඔක වෙනම සංසිද්ධි විදියට ගන්න එකයි අවුල අපේ. දැන් ඔය මං උපමාව ගෙනාවට පස්සේ උපමාව නිකන් වෙනම කතාවක් ගෙනින්නේ. කුරුල්ලෙක් එනම ඉන්නවා ඌ මෝඩ නිසා ඌට අර පැත්තේ කුරුල්ලෙක් පේනවා වගේ. එහෙම ගන්න එපා. ඒ උපමාව නිකන් මුළු සංසිද්ධියම තේරුම් ගන්න. ඌට ඒතර ඌගේ මුළු ජීවිතේම වැඩ කරන්න බලන්නකො අර කුරුල්ලෙක් පවතිනවා කියන ගත්ත තැන ඇත්තටම එතන තියෙන කුරුල්ලෙක්ගේ කතාවක් නෙවෙයි පිළිබිඹුවන ස්වභාවයක්නේ. ඒ කණ්ණාඩියේ මේ කුරුල්ලෙක් ඉන්නවා හෝ නැහැ කතාවක් නෙමෙයිනේ තියෙන්නේ. පිළිබිඹුවක් ඇති තැනක පැවැත්මක් ඇත්ත වෙලා. අර පුද්ගලයෙක් ඇත්ත වෙලා. ඔක තමයි විඥාන මායාව කියලා කියන්නේ. ඔක තමයි මායා ස්වභාවය කියලා කියන්නේ. ආන් ඒ අර්ථයෙන් පොඩ්ඩක් බලන්න. ඒකයි මං කිව්වේ අපි හැමෝම ඉන්නේ ඔය කියන අර මෝඩ කුරුල්ලගේ ලෙවල් එකක්. නෙමෙයි පුද්ගලයෙක් මෝඩ කුරුල්ලෙක් වෙලා නෙමෙයි ඈ. ඔය මෝඩ බවින් තමයි පුද්ගලත්වයේ පැන වෙලා තියෙන්නේ. ඔය නොදන්නා ස්වභාවයෙන් පැනවෙච්චි සත්පුද්ගල දෘෂ්ටියක් තියෙන්නේ. නැතුව දැන් එතන කුරුල්ලෙක් ඉන්නවා කියන්න බෑනේ. කුරුල්ලෙක් නෑ කියන්නත් බෑනේ. කුරුල්ලෙක් නෑ කියන්නේ නම් එතන හිටපු කුරුල්ලෙක් නැති වෙන්න එපා. කුරුල්ලෙක් නෑ කියන්නේ කුරුල්ලෙක් නෑ කියන්නත් එහෙනම් මං කොහේ හරි දවසක කුරුල්ලෙක් කියලා නිත්‍යභාවයෙන් හම්බෙන්න එපා. නැත්නම් කුරුළු වචනේ නැති බව එන්නෙම කොහේ හරි තැනක නැති බව ඇති වෙලා තියෙන්න එපා. නැති බව හම්බෙලා තියෙන්න එපා. ඒකනේ ඇති දෙන්නේ නැති වෙන්නේ. අන්න එතකොට මෙතන උඩ නුවණක් යෙදුනේ නැතිනම් දැන් අපිට බලන්නකො අපේ කුරුල්ලගයි අතර තියෙන එකම වෙනස අපිටත් කුරුල්ලා වගේම ඉස්සරහට ගියාම පේනවානේ පිළිබිඹුව අපිව. හැබැයි මොකද්ද නුවණකින් අපි ඒක දරන්නේ නැහනේ. වෙනම මේ පැවැත්මක් සහිත වෙනම පුද්ගලයෙක් සහිත දෙයක් මේ කණ්ණාඩියේ පිළිපෙන්නේ කියලා. ඒ මොකද ඒ ප්‍රඥාවක් යෙදිලා තියෙනවා අපිට මේ මට්ටම. හැබැයි දැන් බලන්න ඕක ජීවිතේට දැම්මම උපමාව දැන් රහතන් වහන්සේලාගේ අවබෝධයට දැම්මොත් අපි ඉන්නේ අර දැන් මේ ජීවිතේ ජීවත් වෙද්දී ඒක නිකන් මෝඩ කුරුල්ලගේ ලෙවල් එක. මේ දැන් අපිට මේ අපි ඉන්න මට්ටම අර මෝඩ කුරුල්ලගේ S2. දැන් මෝඩ කුරුල්ලට එහෙම මෝඩ කුරුල්ලට තේරෙන්නේ නැහැ නේ පිළිබිඹ ඌට ගෙඩි පිටින්ම කෙලින්ම වෙනම පැවැත්මනේ හම්බෙන්නේ. කෙනෙක්ට හම්බෙන වෙනම සත්පුද්ගල ලෝකයක්නේ. ආන්ගේ යෙදීම නිසා බලන්නකො යාගේ ඊට පස්සේ සිතවිලි වැඩ කරන්නේ යාගේ දවස පුරාම යාට හිතෙන්නේ
අර අතන හිටපු කණ්ණාඩි එක ඇත්ත කියන තැන ඉන්නේ හිතෙන්නේ. එයාගේ වචන, එයාගේ ක්‍රියා ඔක්කොම වැඩ කරන්නේ. ඒක තමයි කියන්නේ අවිද්‍යාව ඇති කල්ලි කර්මත් වෙනවා. ඉතින් අර මෝඩ කුරුල්ලට ඒ මෝඩ භවෙන් අර සත්පුද්ගල ස්වභාවයක් හම්බෙද්දි ඉතින් එතකොට කර්ම විපාක මේ ඔක්කොම සත්‍යයක්. දැන් එතකොට දැන් ඊයේ මට කවුරු හරි ඇවිල්ලා කියනවා ඔබ වහන්සේ කියන විදිහට මේ ඔබ වහන්සේ දේශනාව කරන් යද්දී නිකන් මට බය හිතුණා මේ මාව නිකන් නැති වගේ මම ඉඳලා නැද්ද මං ඉඳලා නැද්ද බය වගේ පොඩ්ඩක් ආවා කිව්වා. මං කිව්වා ඉතින් බලන්න ඔය බය එන්නේත් ඔය පුද්ගලයෙක් නැති වෙන්න යනවා වගේ හිතන නිසානේ. මේ අනේ මේක තේරෙද්දි නිකන් කුරුල්ලෙක් මෙතන නෑ වගේ කුරුල්ලා අල්ලගෙනම කුරුල්ලා නෑ කියලා හිතෙන්න ගියාම බය හිතෙනවා ඉතින්. ඇයිද? තාම කුරුල්ලෙක් කුරුල්ලෙක් අනේ මේ කණ්ණාඩියේ කුරුල්ලෙක් නෑ කියලා හිතන්න ගියාම බය වෙනවා ඉතින්. ඒ කියන්නේ ආයෙත් අර බය එන්නේ අපිට අපි නිකන් ඉන්න කෙනෙක්ගේ මේ නැතිවීමක් වගේ මේ පේනවා වගේ. අපි මැරෙද්දි බය හිතෙන්නේ නිකන් ඉන්න කෙනා නැති වෙනවා වගේ හින්දානේ. ඉතින් හිටපු කෙනෙක් ඒකනේ මරණ බයේදී එන්නේ අපිට. නිකන් ඉන්න සත්වයක් නිකන් විභවයක් ඒකේ තියෙන මේ නැතිවීමක් වගේ නිකන් දාරි නැත්තම් බයක් වෙන්න දෙයක් තියෙනවද? නැත්තම් නේ දැන් අර කණ්ණාඩියේ කුරුල්ලට මම කියද්දි ඔතන කුරුල්ලෙක් නෑ මේක නිකන් පිළිඹු කරන ස්වභාවයක් විතරයි මෙතන තියෙන්නේ කියලා. උට බය වෙන්නේ නිකන් අර අනේ ඔබ වහන්සේ කියන කද මේ හිටපු එකා නිකන් බොරු නැති වෙන්න වගේ යනවා කියනන්නේ. හිතපු එකෙක් නැති වෙන්න යනවා නෙවෙයි. ඒක එහෙම යෙදෙන්නේ නෑනේ. ඒකේ ඇත්ත දැක්කනම් එහි තියෙන සත්‍ය ස්වභාවය දැක්කනම් එහෙම යෙදීමක් වෙන්නේ නෑ. දැන් අපිට නිකන් බය හිතෙනවද අනේ ඇත්ත තමයි කණ්ණාඩියේ කෙනෙක් නෑ නේද? කණ්ණාඩියේ මම බොරුවට තමයි නේද හිතන් ඉන්නේ කියලා එහෙම බැලුවා අපිට බයක් හිතෙනවද? නෑනේ. ඒක බය හිතෙන්නේ නිකන් හරියට කණ්ණාඩියේ කවුරු හරි හිටියා ඔබ වහන්සේ මේ කියන එකෙන් මට ටික ටික තේරෙනවා කණ්ණාඩියේ කවුරුත් නෑ වගේ නිකන්. තාමත් අර කණ්ණාඩියේ පුද්ගල ස්වභාවයෙන් එක දකින්න හින්දායි බය එන්නේ. තාමත් ඒ දැදගැන්මේ එන්නේ. අර හිර වගේ ගතියක් ඇති වෙන්නේ. අනේ කොහොම හිතන්නේ ඉතින් නෑ කිව්වට මේ පේන්නේ කියලා වගේ නිකන්. ඔබ වහන්සේ නෑ කිව්වට මගේ බබුවත් තිරුණා මේ පේන්නේ කවුද එනා? ඔය ඔක්කොම එන්නේ අර අනිත් පැත්තෙන් මේ දේශනාව අනිත් පැත්තෙන් ගන්න හින්දා. එහෙනම් පේන්නේ කවුද මේ? දැනෙන්නේ කවුද? එතකොට ඒකයි මම මේ කියන්න උත්සාහ කරේ දැන් අපි මේ වගේ අපේ ජීවිතේම කියලා කියන්නේ අර මෝඩ කුරුල්ලට කණ්ණාඩි ඉස්සරහා තව කුරුල්ලෙක් හමු වෙනවා වගේ දෙයක් මේ වෙන්නේ. මෙමය මම මේක උපමාව කිව්වට ඒක උපමාවක් විතරයි. මෙන්න මේ වගේ දෙයක් මෙතන වෙනවා කියලා නිකන් ඔබට යම් ඉඟියක් කරනවා. ඔබටත් ඔය හම්බෙන ලෝකය වෙනම සත්වයක ඉඳන් වෙනම පුද්ගලයෝ වෙනම තැන්වල ඉන්න අතීතේ හිටපු අනාගතේට ඉන්න මේ හමු වෙන ස්වභාවයම අර වගේ ස්වභාවයක්. අර වගේ මෝඩ කුරුල්ලට උඩ මෝඩ බවක් කියලා තේරෙන්නේ උඩ තේරෙන්නු කියන ප්‍රඥාවන්තයා කියලානේ. උඩ පේන්නේ මේ වාතේයි මෝඩ මේ පේන්නේ මට කියලා නේ පේන්නේ. ඔබ හන්දර පේන්නේ නැද්ද මේ පේන්නේ කියලා හිතෙන්නේ. මොනවා කරන්නේද ඉතින් මෝඩ භාවය කියන්නේ මෝඩ ගාවේ පඬිතයා වගේ තමයි පෙනී හිටින්නේ. මෝඩ භාවය හැම වෙලෙම පඬිත ස්වරූපයෙන් පෙනී හිටිනවා. අඥානකම ඥානයේ හැටියට පෙනී හිටිනවා. ඒ මොකද අර බොරුව කාලයක් ඇසුරු කරලා දැන් බොරුව ඇත්ත බොරු වෙලා තියෙන ඇතුලේ අපි. අර ඔය මේ ගම් උදාව තියෙන කාලේ එක අමාත්‍යවරයෙක් ගිහලා කිව්වලු ගමේ මිනිහෙක්ට හොඳ කිතුල් ලකුණු ටිකක් ගේන්න කියලා. හොඳ කිතුල් ලකුණු ටිකක් ගේන්න ගියාම හොඳ මේ අමාත්‍යවරයාට හොඳ කිතුල් ලකුණු ටිකක් අරන් ආවලු. ආයේ කාලෙගොල්ලෝ මේ මොනවද මේ සීනි හකුරු ගෙනාවයි කිතුල් ලකුණු ටිකක් ගේන්න කිව්වලු. දැන් ගමරාලට කේන්ති ගිහිල්ලා හොඳ වැඩක් කරන්නම් කියලා මම හොඳම වැඩි හොඳටත් එක හොඳටම හදලා ගෙනාවා. ඒ සීනි හකුරු කිව්වා. එයා හොඳට සීනි දාලා හකුරු ටිකක් හදලා දුන්නලු ගෙනෙල්ලා. ඒකල අම්මෝ කොහෙන්ද හොයාගත්තේ උත්තම වර්ගික කිතුල් ලකුණු ටිකක් නේ කිව්වලු. ඒ මොකද හේතුව අරයා පොඩි කාලේ ඉඳලා කාලා තියෙන්නේ කිතුල් හකුරු කියලා උගන්ලා සීනි හකුරු. සීනි හකුරු කාලා ඇත්ත කිතුල් හකුරු දෙද්දි නිකන් බොරු කිතුල් හකුරු වගේ. බොරු එක දෙද්දි නිකන් ඇත්ත වගේ.
ඔය වගේ තමයි අපිට වෙලා තියෙන්නේ. කාලයක් මේක ඇසුරු වෙලා දැන් ආය අර හිතන්නකෝ අර කුරුල්ලට වගේ තමයි. කුරුල්ලා කාලයක් එහෙම වෙනම මේ පුද්ගල සත්ත්ව ස්වරූපයෙන් දැකලා ඌට කණ්ණාඩි ඉස්සරහට ගියාම ඌට ওই යෙදෙන්න මේ ඒ සත්‍යයක් විදිහට එතන. තැනක ඉන්න යම් කාලයක හිටපු ස්කවයක් එන ස්වභාවයක්. ඉතින් හිතන්නකෝ දැන් මේ වගේ බොරුව මේ විඥාණයෙන් ඇසුරු වෙලා මේ සිත අර මෝඩ කුරුල්ලෙක් වගේ ජීවත් වෙලා හිතන්න දැන් සත්‍ය නිකන් අපිට නිකන් හුරු නෑ තේරෙන්නේ නෑ මොනවා කියනවද මන්ද? ඉතින් ඒක ලේසි නෑනේ. ඉතින් හිතන්නකෝ අර මෝඩ කුරුල්ලට කොහොමද කියලා දෙන්නේ කියලා. මෝඩ කුරුල්ලෝ ඔය පේන්නේ පිළිමිබුවක්. ඔය පිළිබිඹු කරන ස්වභාවයක් මිසක් ඔතන වෙනම විඥානයක් සහිත වෙනම පැවැත්මක් තියෙන වෙනම සත්‍යයක් කාලයක හිටපු අතීතේ හිටපු අනාගතේ වර්තමානයේ පවතින නෑ. එහෙම කිව්වට තේරෙන්නේ නෑ. ඉතින් ඒකේ ඉතින් බුදු වෙනවා කියන්නේ ප්‍රාතිහාරයක් කියන්නේ. හිතන්නකෝ තනියෙන්ම මේක අවබෝධ කරනවා කියද්දි කොච්චර ඒ කියන්නේ බුදුවරේට අපි මෙච්චර නමස්කාර කරන්නේ මේ ඥානය මේක විනිවිද ගියාට හිතන්නකො නිකන් අර හිතන්න අපිට හිතා ගන්න බෑනේ කොහොමද මේ කුරුල්ලට ඇස් දෙන්නේ කියලාවත්. මේ අපි දකින්න ඇස් දෙක කොහොම දෙන්න කියලාවත්. හැබැයි ඒ ඇස් දෙක දෙද්දී තේරුම් ගන්න අර මෝඩ කුරුල්ලත් නැති වෙනවෑ. නැතු අර මෝඩ භාවයෙන් අර ඒ සත්‍යයේ පුද්ගලයෙක් දැක්ක මෙම අර මේ අර නැතු අර කුරුල්ල නැති වෙන්නේ නැහැ. මේ මෝඩ භාවයෙන් හිටපු මේ මම කියලා හම්බෙච්ච පුද්ගලයාත් ඉවරයි. එකක් නැති වෙද්දී ඔක්කොම එකටම ඉවරයි. නැතු අර මෝඩ කුරුල්ලා නැතුව අර හරි කුරුල්ලෙක් දකින්න කෙනෙක් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් හරි කුරුල්ලෙක් කියලා එකක් හරි හම්බෙන්නේ නැහනේ. දැක්ක දාන්ගේ මෝඩ භාවයෙන් පැනවෙච්චි සත්පුද්ගල ස්වභාවයක් මේ වැඩ කරන්නේ. මේ මෝඩකම අවිද්‍යාවෙන් සකස් මෝඩ භාවයෙන් ඔප්නැන් වෙච්චි. දැන් ඉතින් ඒ බලන්න දැන් හිතනවා අනේ කුරුල්ලා මොනවා කරයිද දන්නේ නැහැ. මට ඇටැක් එකකට ආවත් දන්නේ නැහැ. දැක්කද? අර කුරුල්ලා හමු වෙද්දි මේ පැත්තේ ඉන්න මට ඇටැක් කරන්නද දන්නේ නැහැ ඉන්නේ. මමත් ඕකට දෙකක් දෙනවා. දැක්කද? ඒයින් වෙන මමෙකුත් හැදෙන හැටි. අර පැත්තේ කුරුල්ලට කණ්ණාඩියේ තව කුරුල්ලෙක් මුණ ගැහිම සමගම මේ පැත්තේ නිකන් අර එන මේ මමෙකුත් ඒ එක්කම පැන නැගිලා. බලන්න නැති කියලා. ඒක අපේ හැමදෙරනේ පියවීමක්ම නෙමෙයි උනේ පොඩි අපහසුයක් තියෙනවා ඒ. නෑ මම නෝනා කියන උත්තරේ එන්නම්. මම මේ ඉස්සෙල්ලා කියන්න දන්නේ නෝනා අහපු ප්‍රශ්නේ නෙමෙයි. දැන් අපිට ভাইබ්‍රේෂන් ලෙවල් එක වෙන කතාවක්. මම මේ කියන්නේ ඊට දැනට සාමාන්‍යයෙන් අපි මේ ලෝකේ හම්බෙන විදිය අපි මේ කියන්නේ මම කියන්නේ. මම එන්නම් උත්තරේට. මම මේ ටික එතකොට මේ අනිත් අයටත් පොඩ්ඩක් අර අලුතෙන් ආපු පැසිකුත් ඉන්නවනේ මේක පොඩ්ඩක් අර මට ඕන කරන්නේ ප්‍රශ්නෙට උත්තරේ එන්නම් මම ටිකක් මේ භාවනාවට මේක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා ඊට පස්සේ ভাইබ්‍රේෂන් ලෙවල් එකේදී මොකද වෙන්නේ කියලා මම කියන්නම් ඒක. හරි. දැන් මේ ටික පොඩ්ඩක් අහන් ඉන්නකො. හරි. දැන් මේ විදිහට අපේ ජීවිතේ යෙදිලා තියෙන්නේ මෝඩ භාවයකනේ. ඒ මෝඩ ස්වභාවයක යෙදිලා දිනවා කියන සාක්ෂිය තමයි හැම වෙලෙම අපිට කාලයක් හම්බෙනවා. අතීතේ හිටපු අය, අනාගතේ ඉන්න අය, වර්තමානයේ ඉන්න මම සහ ලෝකේ, ඒ වගේම මගෙන් පරිබාහිර වෙනම සත්වයෝ, පුද්ගලයෝ ලෝකයක්. මම ඉන්නවා මගෙන් බාහිර ලෝකයක් හම්බෙනවා. මම ඉන්නවා අතීතෙත් මං හිටියා, අනාගතෙත් මං කවදා හරි මැරිලා මෙහෙ උපදී, මෙහෙ අය කියලා අනාගතේ ඉන්න මමකුයි අනාගතේ ඉන්න සව සත්වයෝයි. මම මැරිලා ගියත් මේ ලෝකෙ මෙතන තියෙයි වගේ බලන්න. අර වෙන් වෙච්ච ditthව සහගත ලෝකයක්. ඒ යම් තැනක මුලාව තියෙනවද? යම් තැනක මෝඩභාවයේ තියෙනවද? ඒ කියන්නේ එතන යෙදිලා තියෙන්නේ ද්වි ස්වභාවයක්. ඩුවලිස්ටික් වර්ල්ඩ් එක. අන්නේ ඩුවලිස්ටික් වර්ල්ඩ් එක තියෙනවා නම් එතන කල්පනා වෙන ගතියක් තියෙනවා. දැන් හිතන්න අපිට කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා අපිට කල්පනා වෙනවාද මේ කණ්ණාඩි හිටපු කෙනා ගැනවත් ඌ මට ඇටැක් කරන්න දෙන්නේ ඌ මට කෙලවන්න දෙන්නේ එහෙම වෙන්නේ නැහනේ. නිකන් ඒක එතනින්ම ඉවරයිනේ. ආයි කල්පනා වෙන ගතියක්වත් නැහනේ. ඒ දකින්න වෙලාවෙවත් එතන කෙනෙක් ඉන්නවා තැනක ඉන්න කෙනෙක් හම්බෙන්නෙත් නැහැ. ඒ වෙලාවෙවත් අපිට නිකන් අර දුකක්වත් සතුටක්වත් එතන ඉන්න මිනිස්සු යෙදෙන්නේ නැහනේ දැක්කද? ඒ කියන්නේ සංස්කාරණේ වෙන්නේ නැහැ.
මොකද ඒක දකින්න දැක්මම අපි දකින්නේම යම් ඥානයකින්. එතන සත්පුද්ගලත්වයෙන් තොර අනාත්ම දැක්මක් තියෙන්නේ. ශූන්‍යතාව දැක්ම දැන් ශූන්‍යතාවයෙන් දකින්නවා කියලා එකක් නැහැ. ඒ පුද්ගල ස්වરૂපයක් හමු නොවන එකට ශූන්‍යතාවය කියලා කියන්නේ. නැතු මේ ශූන්‍යතාවයෙන් දකින්නකො මා එතන පුද්ගලෙන්නේ නැහැ ශූන්‍යතාවයක් තියෙනවා කියලා නෙමෙයි කියන්නේ. හිස් බවක් තියෙනවා කියලා නෙමෙයි. ඒ අපිට ඒ පේන්නේ මේක සත්පුද්ගලත්වයෙන් තොරව. දැන් සත්පුද්ගලත්වයෙන් තොර දකින්න විදියක් නැහැ. අර මම කිව්වහම ඉතින්නේ අපි අර කණ්ණාඩි දිහා බලනවා මෙතන පුද්ගලයෙක් නෑ. එහෙම බලන්නේ නැහනේ අපි. ඒක නුවණක්. ඒක යෙදිච්ච ඥානයක්. දැන් රහතන් වහන්සේලා මේ ආයාසයෙන් මෙතන පුද්ගලයෝ නැහැ මෙතන සත්වයෝ නැහැ එහෙම හිතනවා නෙවෙයිනේ. අර කණ්ණාඩි ඉස්සරහට පුද්ගලයෙක් ගියාට පුද්ගලයෙක් හම්බෙන්නේ නැහැ වගේ ඒ දැක්ම ඥානයකින් තියෙන්නේ. ප්‍රඥාවක් යෙදිලා තියෙන්නේ එතන. අය ප්‍රඥාව කියන්නේ ආයාස කරගෙන එකක් නෙමෙයි. දැන් අපි ආයාසයෙන් කණ්ණාඩි කවුරුත් නැහැ කියලා හිතා ඉන්නේ නැහැ. අපිට නිකන් කොහෙට හරි ගියත් නිකන්වත් ප්‍රාර්ථනාවක් එන්නේ නැහනේ. කණ්ණාඩි හිටිය පුද්ගලයා බලන්න එන්න ඕනේ. යෙදෙන්නේ අනාගතයක්. යෙදෙන්නේ අතීතයක්. හිටියා නේ එතන හිටියා කෙනෙක්. දැක්කද අතීතේ යෙදෙන්නේ. නැතු අතීතේ කණ්ණාඩියේ කෙනෙක් හිටියා දැන් මං එයා දැන් මේ වර්තමානේ නැහැ. එහෙම එකක් නෙවෙයිනේ. ඔය අපි හිතන්නේ අතීතයේ ගෙවිලා ඉවරයි අනාගතේ ඇවිල්ලා නැහැ කියද්දි මෙහෙම දෙකක් ස්ථිරව තියෙනවා. ඒ දැකපු අය දැන් නැහැ මෙතන. අනාගතේ තාම ඇවිල්ලා නැහැ. අනාගතේ බලන් ඉන්න අය මෙතන නැහැ වගේ නිකන්. අපි ගන්න ඒක අර මෝඩ බවින්මයි කියන බුදුන් වහන්සේලාගේ වචන. බුදුන් වහන්සේලාගේ ඉගැන්වීම අපි ගන්නෙ හරි වැරදි ලෙස. වැරදි විදිහක. ඉතින් දැන් හරි. එතකොට දැන් ඔන්න ඔය ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය කරන්නේ මෙන්න මෙහිම සම්මාදිට්ඨිය කියන්නේ ඔන්න ඔය වගේ අපි තේරුම් ගන්නවා. මේ හැම වෙලේම අපේ නුවණ නැති නිසා අපේ මෝඩ ස්වභාවය නිසා අපි මෙහෙම ද්විත්ව ස්වභාවයක් ඩුවලිස්ටික් එකක් අපිට ඇත්ත වෙලා තියෙන්නේ. ඒ නිසා හැම වෙලේම හරි පීඩනයක් තියෙන එකනේ අපිට. මොකද්ද මං ඉස්සරහට කරන්නේ? හැම වෙලේම දැක්කද නිකන් ඉන්න බෑනේ ඇයි? නිකන් මොකද කරන්නේ? අයි ඉස්සරහට දෙපැත්තට ඇදෙනවා හිත හැම වෙලේම. ඒ අර මෝඩ කුරුල්ලා වගේ නේද? මෝඩ භාවයක් යෙදුන තැන හරි පීඩනකාරී බවක් තියෙනවා. හරි අසහනකාරී බවක් තියෙනවා. හැම වෙලේම නිකන් හරි බයක් තියෙනවා මට මොනවා වෙයිද? අර අනිත් කුරුල්ලගෙන් ඇටැක් එයිද? ඒ වගේ නිකන් අර ඒ මෝඩ භාවයෙන් හම්බෙද්දි මෝඩ භාවයෙන් උත් මමෙකුත් ඉන්නවා. ඒ වගේම අර පැත්තේ සත්‍යොත් ඉන්නවානේ. ඒ නිසා බය තියෙනවා. සැකේ තියෙනවා. මේ ඔක්කොම ටික එදෙනවානේ. සැකය, බය, ආසාව, තණ්හාව. ඒ වගේම හැම වෙලෙම නිකන් අර පීඩාවක් යන මෙතන නිකන් මොකද්ද මං ඉස්සරහට කරන්න කියලා හිතා ගන්න බැරි නිකන් හරි අඳුන් කුඳුන් ගතියක්. දැන් ඒ කියන්නේ අහන්නේ හාමුදුරුවෝ මොකද්ද මට කියන්නකෝ ඉස්සරහට මං කරන්න ඕනේ මොකද්ද? හරි අඳුන් කුඳුන් මූඩ් එක. ඔය වගේ නිකන් අර මේ හැම වෙලෙම ඇතුලේ තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඒක තමයි අවුල. ඒක තමයි ඒ අර මෝඩ කුරුල්ලගේ නිසා මෝඩභාවය. මම මෙයාලව අතහරින්න ඕනේ නැද නැත්නම් මෙයාලා එක්ක ඉන්න ඕනේ නැද? දර කණ්ණාඩියේ කුරුල්ල ඇහුවොත් මෙයාලා අතහැරලා ඉන්න ඕනේද මම? නැත්නම් මම මෙයාලා එක්ක ඉන්නද මෙයාලා කරන ඕන දේ මේ කුරුල්ල කරන ඕන එකක් මම බාර ගන්නද? නැත්නම් මම ඔය ඔක්කොම අතහැරලා දාන්නද? අර නිකන් දැක්කද හරි කන්ෆියුස් ගතියක් නේ තියෙන්නේ. ඒ සත්‍යයේ නොදන්න නිසා හරි කන්ෆියුස් වෙලා ඉන්නේ ඔළුව. නෑ කමන්නේ මම මෙයාලත් එක්ක ඉන්නවා කියනවා. ආයෙ හිතනවා බෑ බෑ අපෝ එපා වෙලා තින්නේ මම යනවා ආයෙ අතහරිනවා මේ ෆෙයක් කියනවා. ආයෙ කියනවා නෑ නෑ කෝ ඔය කමන්නේ ඕන එකක් මං ඉන්නවා කියනවා. අර හැම වෙලෙම නිකන් කන්ෆියුස් වෙනවා ඇතුළ. කන්ෆියුස් ගතියක් මොකද්ද කරන්නේ මොකද්ද තේරෙන්නේ නෑ. හැම වෙලෙම අර නොදන්නා නිසා අර කියන්නේ කුරුල්ලෙක් නොදන්නකම නිසා නෙමෙයි උගේ ජීවිතේ යෙදিলা තියෙන්නේ මෝඩකමකනේ. ජීවිතය කියලා උට හම්බෙන්නේම මෝඩයක් මෝඩකමනේ. ඒ ස්වභාවය නිසා කන්ෆියුස් ගතියක් තියෙන නිසා මිනිස්සයා කියන අපි කියන්නේ මේ අවිද්‍යාවට යොමු වෙති සත්වයා කියලා කියන්නේ අවිද්‍යාවෙන් උත් සත්ව ස්වභාවය කියන්නේ හරි කන්ෆියුස් එකක්. හිතා ගන්න බැරි නිකන් එන අවුලක් ඇතුළ හරි බ්‍රහ්මජාලයක් කියලා කියන්නේ පැටලැවිලි ගොඩක්. අවුල් ජාලයක්
එයි මොකද පිරිසුදුව මෙතන යථා ස්වභාවය පිළිබඳ නුවණ නැහැනේ. ඒ නුවණ නැති නිසා මම මොකද්ද කරන්න ඕන කියලා කන්ෆියුස් එකක් අපි ඉන්නවා. දැන් ඔන්න ඔහොම කෙනෙක්නේ අපි භාවනා ඊට පස්සේ අපි කියනවා හරි දැන් ඔයා එන්නකෝ දැන් ඉස්සෙල්ලා දැන් ඔයා කන්ෆියුස් වෙලා ඉන්නේ. ඒ කියන්නේ කන්ෆියුස් කරන හැම වෙලෙම ඉස්සරහා ගැන හිතනවා, පස්ස ගැන හිතනවා, තව කෙනෙක් ගැන හිතනවා, තව තැනක් ගැන හිතනවා. ඊට පස්සේ ඕව හිතන්න ගියාට පස්සේ ડિප්‍රෙෂන් ලෙවල් වලට එනවා. ඊට පස්සේ ওই ડિප්‍රෙෂන් නැති කරගන්න මොකක් හරි මත්ද්‍රව්‍යයක් හරි මත් වෙන්න ඕනේ. ඒක නැත්නම් නිදිපෙති හරි ගහන්න ඕනේ. ඒ අර හැම වෙලේම මේ කන්ට්‍රෝල් අන්කන්ට්‍රෝල් සිතුවිලි එන්න පටන් ගන්නවා. ඒ සිතුවිලි ඇතුලේ බය, සැක වෙන අවුල්. දැන් අපි හිතමු දැන් මොකක් හරි ඩ්‍රග් එකක් ගත්තා කියලා ඔක අය වෙන අන්තිමට ටික කාලයක් යද්දි ඩ්‍රග් එකකින් සැකේ එන්න ගන්නවා. අයිස් වගේ ගහගෙන යද්දි ඒකෙන් එන්න ගන්න ඔක්කොම සැක වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඊටත් වඩා අවුල් ඒක. ඒ ඩ්‍රග් එක හරහා එන සයිඩ් ඉෆෙක්ට් එකකින් එන සැකේ. ඊට පස්සේ ළඟ ඉන්න එකක් සැකයි. හරිම හැම වෙලෙම හිතෙන්නේ මේ මට මොනවා හරි කෙලවන්න මේ ඔක්කොමලා ඉන්නේ මට මොකක් හරි අර නිකන් සිස්කුපීනියා වල නිකන් ලෙවල් එකක්. අන්න ඔය වගේ අර ඔය මෝඩකම ගියාට පස්සේ ඔය තෝට ඊට පස්සේ ඇතුලේ සිතුවිලි ධාරාවේ අන්බැලන්ස් ගතියක් එනවා. හැම වෙලෙම හරි නිකන් අර වගේ මොකද්දෝ සැකයක් තියෙනවා නිකන්. ඒක හිතා ගන්න බෑ මට ඒක හිතෙනවා දැන් ඔය දැන් ගෙදර ඉන්න දවස්වල අම්මලා වුණත් මහාන වෙලා වුණත් මට කියනවා හාමුදුරුවෝ පරිස්සමින් කන බොන දේවල් මේ මට හිතා ගන්න බෑ මේ බය සැකය කවුරු හරි මොනවා හරි දාන්න ඇති බලන්නකො කියලා මිනිස්සු හිතන්නේ කවුරු හරි මොනවා හරි අපිට දානවා ඇති මට හිතා ගන්න බෑ දේවාල වලට ගිහිල්ලා මිනිස්සු ඉන්නකොට අරයා කරා ඉතින් ඔය තරම් මිනිසුන්ට කරන්න කට්ටිය යන්නේ නැහැ නේ උනාට ඒ කරන ඒවා ගලවන්න කට්ටිය කොටයි ඊර යාළගේ අස්සේ සැකේ ඉතින් ඒ වගේදී බිස්නස් තමයි ඉතින් අන්තිමට දේවාල කාර්යව පොසත් වෙනවා ඉතින් කපුව හතරු ඉතින් ඒ ඉතින් සැකේ ඉතින් යාළගේ සැකේ යූස් කරන්න පුළුවන් බය මනුස්සයෙක් ඇතුළේ තියෙන සැකය බය ওই ටික යූස් කරලා ඉතින් ආගමට හොඳයි දේවාලයකට හොඳයි ඒ මිනිසුන්ගේ බයයි අසරණකමයි නොදන්නාකම නිසා එන ප්‍රශ්න ටික සූරම් කන්න පුළුවන් මිනිසුන්ගේ නොදන්නාකම නිසා මිනිසුන්ගේ ඒ නොදන්නාකම කවුරුත් කියලා දෙන්නේ නැහනේ මේක මේ ඔබ මේ ශූන්‍යතාවයක් තියෙන ශූන්‍යතාවේ කවුරු ඒ වහන්න ඉන්නේ නැහනේ කවුරු ශූන්‍යතාවේ කිව්වොත් අනේ හාමුදුරුවෝ ඕවා නම් අපිට තේරෙන්නේ නැහැ අපි යනවා දේවාලයකට කියලා ඔහු මොකද්ද ඔය කියන්නේ මේ ප්‍රශ්න ගොඩක් මං ආසේ ඔබ හද මේ කුරුල්ලෙක් කියනවා කන්නඩියක් කිව්වට ඕව අපිට මේ ප්‍රශ්න කෝටියක් ආසේ අහන්න බෑ ඒව තේරෙන්නේ නැහැ කියලා ඉතින් යනවා කීලා කාගේ හරි බිස්නස් කාර්යයක වහලේ බිස්නස් එකට අහු වෙනවා කාගේ හරි ව්‍යාපාරයකට අහු වෙනවා කාගේ හරි සිස්ටම් එකකට ඉතින් අහු වෙනවා ඊට පස්සේ මේ මිනිසුන්ට බයිනවා ඇයි අර මෙච්චර ශුන්‍යතා දහමක් තියෙද්දි ඒකට කන් යවන්නේ නැහනේ මේකේ යථාර්ථය තේරුම් ගන්න යන්නේ නැහනේ ඒ ඇත්ත කරගෙන ඒකේ සහනයක් හොයනවා මේ බොරුවක් ඇත්ත කරගෙන දැන් පට්ටබල් බොරුවක් ඇත්ත කරගෙන දැන් ඊට පස්සේ ඇත්ත කියපු දේ වැඩක් නැහැ තේරුමක් නැහැ කියලා කොහොමත් බොරුවක්ම තමයි ඇත්ත කරගත්තේ දැන් ඉතින් ආයේ ඒකින් ගැලවෙන්න දිවට වැඩක් නැහැ ඒකේ යථාර්ථය තේරුම් ගන්න ඕන බොරුවක් ඇත්ත කරගෙන ඇත්ත ඇතුලේ සහනයක් හොයන්න දිවට තේරුමක් නැහැ දැන් අර කුරුල්ලාගෙන් බේරෙන්න ගියාට ඒ කුරුල්ලාගෙන් බේරෙන්න උපක්‍රම දාගත්ත හැදුවට තේරුමක් නැහැ. මොකද තිබ්බෙම නැති ප්‍රශ්නයක් නේදන. ප්‍රශ්නයක් තිබ්බේ නෑනේ එතන. නැති තැනක ප්‍රශ්නයක් හදුනනේ මෝඩකමේ. දැන් ඊට පස්සේ ඒ ප්‍රශ්නෙට උත්තර හොයන්න ගියට වැඩක් නෑනේ. ඒ ප්‍රශ්නෙට අපි උත්තර හොයන්න ගියාට තේරුමක් නෑ. හැම උත්තරයකම ආයෙ අර හිරවිල්ල ඉතුරු වෙනවා ගිහිල්ලා. ඒ කුරුල්ලා අල්ලගෙන යන්නේ උත්තර හොයන්න. නැති දෙයක් ඇත්ත කරලා දැන් ඊට පස්සේ ඒකින් ගැලවෙන්න එක කිව කරනවා. නිකන් අර නැති සංසාරයක් ඇති සංසාරයක් බවට පත් කළා දැන් අපි ගැලවෙන්න මේ try කරන්නේ නැති තිබ්බෙම නැති එක ඇත්ත කරගෙන දැන් නටනවා දත් මිටි ගාගෙන මාර ටෙස්ට් වෙලා කොහොමද දැන් සහනේ හොයනවා ඉතින් ඒක අර නිකන් අර මේ මොන වගේද දන්නවද අර සමහර අය කියනවා දැකලා තියෙනවද මේ ජීවිතය කියන්නේ ගේම් එකක් මේක ජීවිතය කියන්නේ බොරුවක් ගේම් එකක් කියලා බලන්න හදනවා දැකලා තියෙනවද? ඒතකොට එයාට තේරෙන්නේ නැහැ ගේම් එක හැදුනේත් මේ මිනිස්සු දිහා බලලා තමයි වීඩියෝ ගේම් එක හැදුවේ. දැන් වීඩියෝ ගේම් එක ගල්ලා මේක බොරු කියන්න යනවා. ඒක තේරුමක් නැහැනේ. වීඩියෝ ගේම් එක හැදුවේත් මේක ඇත්ත කරලා.
මේ පවතින ලෝකය කියන එක සත්‍යයක් කරලා ඒක දිහා බලලා තමයි ගේම් නිර්මාණය කරන අය වීඩියෝ ගේම් හැදුවේ. දැන් අපි ඊට පස්සේ වීඩියෝ ගේම් එක බලලා මේක බොරුවක් කරන්න හදනවා. වීඩියෝ ගේම් එක කියන එක ගත් එක ඇත්තක්ද? ඒක හැදුවෙත් මේ බාහිරේ බලලා ඇත්ත කරලා. ඔන්න ඔය වගේ දැන් අපි කරන්න යන්නේ බොරුවක් ඇත්ත කරලා දැන් මේ ඇත්ත කරපු දේ එක එක විදිහට බලනවා බොරු කියලා බලන්න හදනවා. තේරෙනවද දන්නේ මං කියන කාරණේ? පොඩ්ඩක් නුවණ ගේදුවොත් තේරෙයි අම්මෝ දැන් මේ කොහොමද තිබුණේ බොරුවක් ඇත්ත කරලා දැන් මේ ඇත්ත එක එක විදිහට බලනවා. මේක හීනයක් කියලා බලනවා, මේක අරකක් කියලා බලන්න යනවා. එක විදිහට මේක පදනම තියෙනවා මේක ඇත්තක් කියලා අරගත්ත ගතිය. දැන් අර කුරුල්ලෙක් කියලා මෙහෙම අරගෙන කණ්ණාඩියේ මේක ධාතු ටිකක් විතරයි. මේ කුරුල්ලා කියන තැන තියෙන්නේ මේකේ තියෙන්නේ ඇටමස් නහර ටිකක් විතරයි. කොයි විදියට බලලා මේකෙන් ගැලවෙන්න ගියත් වැඩක් නැහැ. පදනම බොරුවක් ඇත්ත කරගෙන ඒ ඇත්ත කොයි විදියට විමසලා ඒක බොරු කරන්න ගියාට වැඩක් නැහැනේ. ඒ පදනමයිනේ විමසන්න ඕනේ. ඒ පදනම සත්‍යද කියලානේ. අන්න ඔය වගේ සිද්ධියක් මේ මං කියන්නේ මෙතන වෙලා තියෙනවා. ඉතින් ඒක ටිකක් ප්‍රඥාවන්තයෙන්ට ඒක අහු වෙනවා. කියන්නේ මෙතන ඇත්තටම මේ පේන සිද්ධිය එක විදිහට බලලා වීඩියෝ ගේම් එකක් වගේ අරක වගේ මේක වගේ නෙමෙයි. මේ සිද්ධිය යෙදුනේ කොහොමද කියන එකයි ප්‍රඥාවන්තයෙක් විමසන්නේ. මේක ඇත්ත කරලා මේක තව විදිහට බලන එක නෙමෙයි. කුරුල්ලා කියන්නේ මෙහෙම කියන හිත එක නෙමෙයි. මේ කුරුළු භාවය හමු වෙන්නේ මොකක් නිසාද? අන්න වගේ මෙන්න මෙතන මේ සත්ත්ව ස්වභාවය අපිට පුද්ගල ස්වභාවය හම්බෙන්නේ. ඒ වගේ ඥානයකුයි මෙතන යෙදෙන්න අවශ්‍ය කරන්නේ. එතකොට මේ ඥානය දැන් අපි මේ කතාව අපි දැන් මේක ඇහෙනවානේ. මේක අහලා මෙහෙමයි අපි ඊට පස්සේ තේරුම් ගන්න දැන් ඔබ වහන්සේ කියන එක හරි මේක මෙහෙමයි කිව්වට මට හිතෙන්නේ එහෙම බෑ. මේකට යම් කාලයක් යනවා. දැන් ඔබ මේ දේශනාව අහපු දැන් මං හිතන්නේ අපි මේක ආත්මයක් නෙමෙයි වෙන්නේ. මේ යම් සත්පුද්ගල මේක අහගෙන අපි මේ තාම මෝඩකම ගෙවිලා නැති හින්දානේ අපි මේ තාම මේක කතා කරන්නේ මේ. يعني මේක අහා එනවා ඇති. හැබැයි දැන් මෙහෙමයි මං අහා එනවා කිව්වා මේක නිවන පැත්තෙන් නෙමෙයි කියන්නේ. අර මෝඩ කුරුල්ලගේ පැත්තේ දැන් මේ කතා කරන්නේ. මෝඩ කුරුල්ලගේ පැත්තේ දැන් නැත්නම් ඔය උපමාව ගන්න එපා. අර ස්ථීර විසින් ආපු කෙනෙක් ඉන්නවා. ඒක තමයි ඇත්ත ගිය ආත්ම ලක්ෂ ගාණක් කියලා එහෙම ගන්න එපා. අර මෝඩ කුරුල්ලගේ ඇස් වලට ගියොත් උදින් කොච්චර කාලයක් එනවද? ඒ කාලය ගන්නෙත් අර මෝඩ කුරුල්ලගේ ලෝකෙට සාපේක්ෂව. නිවන අසංකතයි. එතන කාල කතාවක් නෑනේ. ඕක ඇත්ත තේරුම් ගත්තට පස්සේ ඌ අවුරුදු ගාණක් හිටියද කල්ප ගාණක් හිටියද මෝඩ භාවේ නෑනේ. මෝඩ භාවේ කල්පේ හම්බෙන්නෙත් එතන පුද්ගලෙක් මෙමෙක් හිටියොත්. කල්ප අවුරුදු තප්පර චිත්තක්ෂණ. ඉතින් ඔන්න ඔය වගේ මෝඩ භාවයක් ඉදලා දැන් මේක අපි අහගෙන මේ යනවානේ දැන් නිකන් මේ අර නිකන් මෝඩ කුරුල්ලට ඒතනින් ධම්ම මේ කියන කතාවක් නෙමෙයි. මෝඩ කුරුල්ල මෙහෙම බලහම මේ උඹ ඉන්නේ මෙහෙම කියන වගේ ඇහෙනවානේ. දැන් ඇහෙද්දී මේක මේ මට තේරෙන හැටියට මේක අහන්නත් ඕනේ. අහගෙන ගිහිල්ලා ඊට පස්සේ අපි මුළු ජීවිතේම මේක දැනිච්ච මිනිස්සයා මේකෙන් නැගිටින්න උත්සාහ කරනවා මිසක් මං හිතන්නේ ආයා මෝඩ කුරුල්ලෙක් අර එහා පැත්තේ කුරුල්ලා එක්ක පැවැත්ම හදන්න උත්සාහ කරයි කියලා. එයාට මේ මුළු ජීවිතේම මේ පරීක්ෂණය කරන්නේ යා මේ ජීවිතේ. නේද වෙන මොකක්වත් කරන්නේ නැහැ. මොකද මේ නුවණ ආපු මිනිස්සයාට ඉතින් වෙන දෙයකින් තේරුමක් නැහැ. වෙන වැඩක් කරලා ඉතින් මොකටද? ඉතින් හිතන්නකෝ ඔබට මේ දේශනාව ඇහිලා මේ ඒකේ සම්මාදිට්ඨිය දැනුණාට පස්සේ ආයේ ඒ ඇහිච්ච ඔක්කොම අතහැරලා ගියානේ. මොකද ඒ ඇයිට මේකේ ආයේ තේරුමක් නැහැ. පොඩ්ඩක් හරි මේ කියන එකේ බිඳුවක් හරි ඇතුළට වැදුනා නම් මං හිතන්නේ නෑ යා එහෙම මේ ආයෙ පාරක් එයාට මේ බොරු පැවැත්මක් කෙරේ සිතුවිලි පහළ වෙයි කියලා. එයාට මේක ඇතුලේ තවත් මේක නිකන් නටන්න හිතේ කියලා. ඒ මොකද එයාට යම් මට්ටමකට හරි මේ කියන එක නිකන් 100%ක් අවබෝධ වුනේ නැතුව නිකන් ඉවටවත් අඩුම ගානේ දැනෙනවා නම් මෙන්න මොකක් හරි උන්වහන්සේ මේ කියන්න හදනවා කියන එකවත් එතකොට තමන්ගේ මෝඩකම හරි ටික තේරෙනවානේ. ඒ මෝඩකම තේරිච්ච කෙනෙක්
එයාගේ මුළු ජීවිතේම සකස් වෙන්නේ මේකෙන් නිදහස් වෙන පැත්තට. තව මේක පවත්මක් හදන්න නෙමෙයි යාට ඕනේ. මේ පැවැත්මේ බොරුවම යාට දකිනවා. එයා යම් වැඩපිළිවෙලක් හදනවා නම් මේ පැවැත්මෙන් නිවෙන විදිහට ඒ වැඩපිළිවෙල හදන්නේ යාගේ ජීවිතේ. හරි. දැන් හිතමු දැන් අපි ඔන්නෝක මේ දේශනාව මෙහෙම ඇහිලා ඊට පස්සේ අපිට හිතෙනවානේ දැන් හාමුදුරුවෝ දැන් මේක ඇහුණාට පස්සේ දැන් මගේ ටික මගේ ඇබ්බැහිය මං ගෙවා ගන්න එපා. අන්න එතකොට අපි කියනවා දැන් ඔයා ඒ නිසා දැන් ඔයා භාවනා වැඩපිළිවෙලක් පටන් ගන්න. ඔයාගේ අසතිය දකින්න ඔයා හොඳට සතිය හදා ගන්න. සිහිය හදා ගන්න කියනනේ සිහිය. දැන් අර වගේ කෙලින්ම ලෝකයක් හම්බෙන ලෙවල් එකකනේ ඉන්නේ අපි. කෙලින්ම අර ඝන විදියටම අර කුරුල්ලට පැවැත්මක් කුරුල්ලෙක් හදන තැනකම ඉන්නේ. දැන් එයාට භාවනා කරන්න කියලා කිව්වට දැන් එයාට තේරෙන්නේ දැන් හාමුදුරුවෝ මං දැන් භාවනා කරන්න මොකද්ද ඕනේ කරන්න ඕනේ. එතකොට අපි කියනවා දැන් ඔයා දැන් ওই ඝන විදියටම අර කුරුල්ලෙක් දකින්න ලෝකෙකනේ ඉන්නේ. ඝනත් දැන් ඔයා පොඩ්ඩක් ඕකත් එක්කනේ සිතවිලි වේගෙ දුවන්නේ. පොඩ්ඩක් ඔයා ඔය සිතවිලි ස්පීඩ් එක අඩු කරන්න ඔයාට මෙතන ඇත්ත දකි කියලා කියනවා. එතකොට අහනවා දැන් හාමුදුරුවෝ මං කොහොමද මගේ සිතවිලි වේගේ දැන් මං ඒ තරම්ම මට මේ මතක් වෙනවා සිහි වෙනවා දි වෙනවා වැඩි මගේ අභ්‍යන්තරයේ සිතවිලි වල බර මට ඒක ඝන විදියටම බර විදියටම මේක දැනෙනවා බරත්වයෙන් මේ සිතවිලි. ඒ කියන්නේ මේ සිතවිලි ඉදි හරි බරයි ඇතුළට. ඒ කියන්නේ තනිකර වැඩිනේ අවිද්‍යාවේ තණ්හාවේ ස්වභාවය. තණ්හාව බරයි. එතකොට අපි කියනවා දැන් ඔයා පුළුවන් තරම් සිහිය පවත්වන්න ගන්න. ඊට පස්සේ කෙනෙක්ට අහන්න බලන් කොහොමද හාමුදුරුවෝ සිහිය පවත්වන්න පටන් ගන්නෙ? හැම වෙලෙම here and now. තමන් මේ සිතවිලි ධාරාවේ යද්දි මේකේ පිටිපස්සේ ඉඳන් ටෝච් එක ගහන් ඉන්නා වගේ ඉස්සරහා සර්පෙක් යද්දි තමන් අවදිව මේ වෙන සංසිද්ධියට අවදි වෙන්න මේ වෙලාවේ. මේ වෙලාවේ වෙන සංසිද්ධියට අවදි වෙන්න ගන්න. හරියට නිකන් අර සර්පයා යද්දි ටෝච් එක ගහනවා වගේ නිකන් පිටිපස්සේ ඉඳගෙන ලයිට් එක ගහන්න. ඒ කියන්නේ දැන් හැම වෙලෙම මේ සතිමත් කෙනා මේ කතා කරනවා මේ ඇහෙන හැම දෙයකටම පිටිපස්සේ නිකන් ගහගෙන ගැහිලා තිනවා වගේ නිකන් අවදියක් ලයිට් එක. එයාට මේ හැම දෙයක්ම හොඳට දැනෙන්න ගන්නවා, පේන්න ගන්නවා. මෙතන මොකද්ද ඒ කියන්නේ එයා නතර වෙලා තියෙන්නේ. නතර වීම තුළ එයාට හොඳට මේ සද්ද ඊට පස්සේ සිතිවිලි මේ ක්‍රියා අර නතර වෙච්ච භාවයට දැනෙන්න ගන්නවා. ඒක තමයි සතියේ ස්වභාවය. සතිය කියලා කියන්නේ අපි here and now මේ මොහොතට අවදි වෙනවා. ඒ අවදියට පේන්න පටන් ගන්නවා මේ හිත වැඩ කරන විදිහ යාන්ත්‍රණය මෙකනිසම් එක. එයා හැබැයි ඒක නිකන් අර ලිඳක පතුලක් බලන්නේ අපි ගැඹුරු ලිඳක පතුලක් බලන්නේ ඒකෙන් මෙහෙම පස්සට ඇඟ අරන්නේ. සතිය කියන්නේ මේ පස්සට ඇවිල්ලා මේ වෙන සංසිද්ධිය දිහා දකිනවා. ඒක මම උදාහරණයක් විදිහට තව ටිකක් සරල කරන්නම් ටිකක් තේරුම් ගන්න. තව ටිකක් ඒක සරල කළොත් එහෙම මෙන්න මෙහෙම උදාහරණයක් ගන්නකො දැන් අපි භාවනා කරනවා කියලා කියද්දි දැන් ඒතර කෙනෙක් අහනවා හාමුදුරු දැන් මම ඔබ වහන්සේ කියනවා වගේ මම ඉන්නෙම අතීතයක් ගැන හිතේ මට හිතෙන ස්වභාවයක් අතීතයක් ගැන හිතෙනවා අනාගතයක් ගැන හිතෙනවා තව කෙනෙක් ගැන තව තැනක් ගැන මට මේක හැම වෙලෙම සත්‍යයක් ලෙස සිතමින් තියෙන්නේ. දැන් ඔබ වහන්සේ මේක බොරු කතා කරාට මගේ ඇතුළේ එහෙම ඒ තරම්ම මේ ඔබ වහන්සේ කියන එක ඇත්ත තේරුණාට මාව වේග වැඩි මගේ ඇතුළේ. මට මාව කන්ට්‍රෝල් නෑ. හරි එහෙනම් අපි කියනවා එහෙනම් ඔයා කරන්න භාවනාව පටන් ගන්න. භාවනා කරන්න දැන් ඔයාට එහෙම බලන් ඉන්න බෑනේ දුවනවනේ. එහෙනම් අපි කියනවා ඔයා ප්‍රධාන වශයෙන් දවසේ හැම වෙලෙම තමන් ඉන්න ඉරියව්වට අවධානය ගන්න. ඒ කියන්නේ තමන් හිටන් ඉන්නවනම් හිටන් ඉන්නවා කියලා දැනීමට ගන්න. ඇවිදිනවා නම් ඇවිදිනවා කියලා දැනීමට ගන්න. තමන්ගේ අවධානය කට් කරලා අර සිතවිලිත් එක්කනේ අවධානය වෙයි. දැන් යන්නේ සිතවිලි එක්කම ඉන්නේ. ඔයාගේ අපි හිතනවා කියලා දන්නේ නැතරම්ම හිතනවා කියන එකට අපි අහුවෙලානේ. දැන් ඔයාගේ අවධානය කට් කරලා ඔයාගේ අවධානය දාන්න ඔයාගේ දැනීමට. ඔන්න ඔතනින් එතකොට අන්න එයා එතනින් තමයි ඔන්න සංසාරේ යන්න ගියපු යෝගාවචරයා නිර්වාණයේ පැත්තට හැරෙන්නේ. භෝගාවචරය අර එළියට හැරිලා අර එළියේ ලෝකේ දුව හිටපු පුද්ගලයා අර අතීතයේ අනාගතයේ පුද්ගලයෝ තැන්ගෙන එනා දැන් ටික එයා පටන් ගන්නවා එයාගේ ඇතුල් පැත්තට හැරෙන්න. ඇතුල් පැත්ත කියලා මේ ඇතුළ කියලා තැනක් කොහෙවත් පිට ඇතුළ කියලා එකක් නෑ. ඇතුල් පැත්ත කියන්නේ තමන් පුළුවන් තරම් අර
මං ඉන්නවා කියලා දැනෙන දැනීම තියෙනවානේ. ආන් ඒ දැනීම පැත්තට හැරෙනවා. දැන් මං වාඩි වෙලා ඉද්දි වාඩි වෙලා ඉන්නවා කියලා දැනෙනවනේ අපිට. දැන් උදාහරණයක් විදිහට ඒක දැනෙනවා කියන්නේ මෙහෙම දැන් මෙහෙම අත ඉස්සරහට උස්සන්නකෝ. අත උස්සද්දී අත බර හිතන්න ඕනේ නැහනේ බර බව දැනෙනවනේ. දැන් මෙහෙම අල්ල බලද්දී අල්ල ප්‍රදේශي දැනෙනවනේ. ඔන්න S2 වහන්නකෝ. S2 වැහුවත් අපිට මේ අල්ල ප්‍රදේශي දැනෙනවනේ මේ ප්‍රදේශේ. දැන් S ඇරලා ඒ දැනීමට එන්නකෝ. ආන් දැන් S ඇරියත් මම දැනීමක් විදිහට ෆීල් කරනවා. ආන් ඔක තමයි අර හරි. අත පාත් දාලා දැන් බලන්න දැන් අපි මෙහෙම වාඩි වෙලා හිටියත් ඔන්න ඔය දැනීමක් කියන ලෙවල් එකට එන්න පුළුවන් නේ අපිට. මං කියන්නේ මෙන්න මේක අපිට පොඩි මේ සියුම් ක්‍රමයක් මේ මමත්වයේ නිදහස් වෙන්න යන ගමනේදී මේක බුදුරජාණන් වහන්සේ විස්තර කරන්නේ ඉරියාපත භාවනාව කියලා. තමන්ගේ අවධානය අර සිතිවිලි වලට දුවන ඔය නිකන් අර සිතිවිලි වලට මත් වෙලා ඉන්නේ අපි හිතන්න ඇඩික්ට් වෙලා ඉන්නේ. අර මද්ද්‍රව්‍යයකට ඇඩික්ට් වුණා වගේ අපි මේ හිතන්න ඇබ්බැහි වෙලා ඉන්නේ මත් වෙලා ඉන්නේ හිතෙන ස්වභාවය. ඒක කට් කරන්න අපි හිමීට අර අවධානය අර කයේ දැනීමට දානවා. ඊළඟ කාරණේ තමයි ඒ වගේම මම කයේ දැනීම ඉන්න ගමන් මට වටපිටාව දැනෙන්න ආරිනවා. දැන් බලන්න මේ වෙලාවේ වටපිටාව ඒ වගේම මම හොඳට මම මේ වෙලාව කරන ක්‍රියාව ඔන්න ඔය ක්‍රියාවයි වටපිටාවයි ඉරියව්වයි කියන තුනට මගේ අවධානය ගන්න පුළුවන් නම් අපි කියනවා අන්න එයාගේ භාවනාව පටන් ගත්තා. දැන් හිතට තේරුම් ගන්න භාවනාව කියන්නේ හරීම සරල දෙයක්. භාවනාව කියන්නේ මම දැන් මේ මොහොතට අවදි වෙන එක. මේ මොහොතට අවදි වුණාද කියලා අපිට මුල් යෝගාවචරයට ලකුණු කරගන්න විදියක් නැහැනේ. මං හිතනවාද නැත්තම් මේ මොහොත සිහියෙන් ඉන්නවද කියලා ලකුණු කරගන්න හොඳම ලකුණ තමයි තමන්ගේ අවධානය දාගන්න ඉරියව්වට. එතකොට මගේ වටපිටාව දන්නවනම් ඉරියව්ව දන්නවනම් කරන ක්‍රියාව දන්නවනම් ඔන්න ඔතනින් තමයි සතිපට්ඨානය ආරම්භ වෙන්නේ. දැන් බුදුහාමුදුරුවෝ කොතනකවත් අහන්නේ නැහනේ. ඔයා ඉන්නේ පරියන්කකද එහෙම අහන්නේ නැහැ. ඉරියව්ව දන්නවද? එච්චරයි. දැන් ඔයා ඉන්නේ නිහඬාරණේද? ඔයා ඉන්නේ ගාලු කොටුවේද? ඔයා ඉන්නේ මේ මාකට් එකේද? කොඩි ගහ යටද? එහෙම අහන්නේ නැහනේ. ඔයා ඉන්න වටපිටාව දැනුවද්ද ඔයා? දැන් බුදුහාමුදුරුවෝ කියන්නේ නැහනේ. අනේ රාගය හිතන්න එපා, ද්වේෂ ගැන හිතන්න එපා. ඒවා නරකයි. එහෙම කියන්නේ නැහනේ. ඔයා හිතන එක නම් මේ වෙලාවේ කරන්නේ ඒක දැනුවද්ද? ඔන්න තේරුම් ගන්න භාවනාව කියන්නේ හරිම සරල දෙයක්. භාවනා කරනවා කියන්නේ වෙන අමුතු කිසිම සංකීර්ණ දෙයක් නැහැ. හිතන්න, කල්පනා කරන්න ඒ මොනවත් නැහැ භාවනාවේ. භාවනාව කියලා කියන්නේ මේ වෙලාවේ මම හිතගෙනද හිතන් ඉන්නවද කියලා දැනුවද්ද? මං කරන ක්‍රියාව ගැන දැනුවද්ද? මගේ වටපිටාව ගැන මං දැනුවත්ව ඉන්නවද? එච්චරයි. බලන්න දැන් මේ වෙලාවේ ඔබ කරන ඉරියව්වට ටක් ගාලා ආපු ගමන් නිකන් තේරෙනවද ටක් ගාලා මේ මොහොතේ එන ගතියක් තියෙනවා. දැන් මේ වෙලාවේ ටක් ගාලා තමන්ගේ ඉරියව්වට තමන් ආපු ගමන් බලන්න මොකද වෙන්නේ කියලා. ටක් ගාලා නිකන් හිත නිකන් තැම්පත් වෙන්න ගන්නවා. ටක් ගාලා ඉරියව්වට එනවා. මේ වෙලාවේ හිතානම් ඉන්නේ ඒ හිතන ක්‍රියාව ගැන අවදි වෙනවා. අවදි වෙච්ච ගමන් ඒ හිතීම ඇතුළෙම තියෙනවා මොකද්ද ඒකාග්‍ර වීමක් වෙන්න ගන්නවා. ආන් ඒ වගේ භාවනාව කියන්නේ හොඳට තේරුම් ගන්න. දැන් බුදුහාමුදුරන්ට ඉස්සෙල්ලා සමහර අය භාවනා කියලා කතා කරේ භාවනා කරන්න වනගත වෙන්න ඕනේ, ආරණ්‍ය වලට යන්න ඕනේ, ඒ වගේ මහාන වෙන්න ඕනේ. බුදුහාමුදුරේ එහෙම කියන්නේ කොතනකවත් කියන්නේ නැහැ. සතිපට්ඨානෙ වඩන්න පැවිදි වෙන්න ඕනේ කියන්නේත් නැහැ. ආරණ්‍යයකට යන්න අනිවාර්යෙන් ඕනේ කියන්නේත් නැහැ. එක ප්‍රශ්නයක් නෑ. ඒක තමන්ගේ කැමැතින්. තමන් කැමති නම් එහෙම ජීවිතයකට යන්න තමන් ගිහිල්ලා ඒක කරන්න. තමන් කැමති නම් එහෙම සම්පූර්ණ ෆුල් ටයිම් විවේකයට දාන්න. ඒක තමන්ගේ රුචි, තමන්ගේ කැමැත්ත. හැබැයි සතිපට්ඨානෙ වඩන්න ආරණ්‍යගත වෙන්න කියන්නේ නැහැ. අනිවාර්යයෙන්ම පැවිදි වෙන්න කියන්නේ නැහැ. අනිවාර්යයෙන් මෙච්චර සිල්පද රකින්න කියන්නේ නැහැ. කියන්නේ ඔයාලට පුළුවන්ද මෙන්න මේ විදිහට මේ තුනට අවධානය තියාගන්න.
එතකොට දැන් අපි කියමු හරි අපි ඔය තුනට අවධානය ගත්ත කියලා. දැන් ඔය තුනට අවධානය ගත්ත කියන්නේ දැන් මෙහෙම හිතන්නකෝ දැන් මෙහෙම මේක වැරදි මේක හිතන එකක් නෙමෙයි. දැන් අපි කිව්වොත් හරි මං ඇවිදිනවා දන්නවා. ඇවිදිනවා කියලා හිතන එක ඇවිදිනවා නෙමෙයි. දැන් පාදේ තියද්දි ඇවිදිදි දැනීමක් දැනෙනවානේ. පොළවේ කකුල වදිද්දි හරි ඇවිදිනවා. ආන්ගේ දැනීමටයි ඉරියව්ව ඉන්නවා කියන්නේ. නැතු මේ දැනීම ගැන හිතීම නෙමෙයි. දැන් හිතන්නකෝ මම වටපිටාව ගැන 100න් ඉන්නවා කියලා කියන්නේ වටපිටාව ගැන 100න් ඉන්නවා කියලා කියන්නේ දැන් මම ඉන්නේ නිහඬරණේ ධර්මශාලාව ඇතුළේ කියලා ඒක නෙමෙයි ඒ හිතන එකක්නේ ඒක සිතීමක් ඒක නෙවෙයි දැන් වටපිටාව ගැන 100න් ඉන්නවා කියද්දි දැන් මට දැනෙනව නේද රස්නේ බව ඒක දැනීමක් විදිහට වටපිටාව ෆීල් කරන්න ඕනේ දැන් මේ මට හඬක් ඇහෙනවනේ අන්නේ ඇහෙන දැනීමට අවදි වෙන්න ඕනේ ඇහෙන බවට අවදිමත් වෙ ඉන්නවා. රස්නේ දැනෙන බවට අවදියෙන් ඉන්නවා. හැබැයි මේක තෝරන්න යන්නේ අනේ රස්නේ නරකයි මට මේ රස්නේ අමාරුයි. අපෝ මට මේ හඬ සද්ද වැඩි. එතකොට සතිය එනවා. ඒතර ඒක තෝර. හිත තෝරනවා නම් ඒක නම් මේ වෙලාවේ හිත කරන්නේ විනිශ්චය කරනවා නම් ඒකටත් දැනුවත් වෙන්න. දැනුවත් බව කියන්නේ විනිශ්චයක් නෙමෙයි. විනිශ්චය කරන හිත ගැන බව දැනුවත් වෙනවා. දැන් මම මේ කියන එකෙන් තේරෙනව නේද භාවනාව කියන්නේ හරිය කොච්චර සරල දෙයක්ද? භාවනාව කියන්නේ කොයි තරම් සරල සිම්පල් කාරණයක්ද කිසිම ක්‍රියාවක් එතන නැහැ. හැබැයි ක්‍රියාව ගැන අවදි වීමක් තියෙනවා. ක්‍රියාව ගැන අවදි වෙලා ඉන්නේ. ක්‍රියාව පිළිබඳ 100න් ඉන්නේ. හරි. දැන් එතකොට අපිට වටපිටාව ගැන වුණ දැන් තේරෙනවද වටපිටාව කිව්වහම අර හිතවිල්ල නෙමේ දැනීමක් විදියට මේ ඔක්කොම දැනීමක් විදියට මේ හැම දෙයකටම අවදි වෙන්න ගන්නවා. හරි ඊට පස්සේ දැන් ඔන්න දැන් හාමුදුරුවෝ මම හිතනවා කියලා ඒක නෙමෙයි දැන් මම මේ වෙලාවේ එළවලු කපන එක නම් ක්‍රියාව ඒ ක්‍රියාවට සම්පූර්ණ slowly mindfully silent ඒ කලබලයක් නැතුව මං සම්පූර්ණ නැවතිල්ලේ නිශ්ශබ්දව ඒ ක්‍රියාව ගැන අවධානයෙන් කරනවා හැබැයි දැන් අවධානයේ තියෙන්නේ කොහෙද අවධානයේ තියෙන්නේ එළවලු කපන එකේ නෙවෙයි එළවලු කපන බවට තියෙන අවධානයේ තැනයි තියෙන්නේ. මම මේ කියන එක තේරෙද දැන් මම එළවලු කපනවා කියලා එළවලු කපන එක පවා ඒ එළවලු කපන ක්‍රියාව පවා ફોકસ කරන්නේ එතරට වඩා ඒ පිළිබඳ තියෙන ඒක දැනගන්න අවදිය. මම ඉන්නේ මෙතන ටෝච් එක වදින තැන අවදිය. මම අවදියට හොඳට ඒ කරන ක්‍රියාව දැනෙන්න අරින්න. නැතු එළවලු කපනවා දොර අරිනවා එහෙම නෙමෙයි. වර්තමානයේ කරන ක්‍රියාව දැනෙන්න අරිනවා අවදි වෙනවා ඒ ස්වභාව ක්‍රියාවට. එතකොට මේ එළවලු කපනවා කියන වචන පාවිච්චි කරන්නේ ඒ ක්‍රියාව අන්නේ ක්‍රියාව දැන් හිතනවා කියලා හිතන්න යන්නේ හිතන බවට දැනුවත් වෙනවා. ඒක තමයි මේ වෙලාවේ ක්‍රියාව. එළවලු කපනවා නම් මේ දේශනාව මම දේශනාව අහමින් ඉන්නේ කියලා එහෙම හිතනවා නෙමෙයි. ඒ ක්‍රියාව බනහන එක නම් ඒ බනහන එක සම්පූර්ණයකට අවදියෙන් කරන්නවා. අවදිය කියලා වෙනම කරන්න යන්න එපා ඈ. ඒතකොට ඔය හිතවිලි ලෝකෙට ආය යනවා මම බනහන. ඒතකොට බන ඇහෙන්නෙත් නැහැ මුකුත් නැහැ. අර ඒක පටල ගන්න එපා මේ වචන. ඒකනේ වැඩේ දැන් මේ සතිය කියන එක මේකයි කියලා මේ නිර්වචනය කරද්දි මනස බලන්නේ ඕක ඔය කියන වචන අල්ලන් මොනවාරි හිතන්නනේ. හිතන්න නෙමෙයි කියන්නේ. අවදි වෙන්නේ ස්වභාවයට. දැනුවත්ව ඒක කරන්න. සිහියෙන් කරනවා කියද්දි කරන දේ නෙමෙයි වැදගත්. කොච්චර සිහියක් තියනවද ඒ ක්‍රියාවට. දැන් මම මෙතන කොච්චර වාඩි වෙලා පැය දෙකක් හිටියා කියන එක වැදගත් නෑනේ භාවනා කළා කියලා. කොච්චර අවදියෙන් දේ පැය දෙක හිටියේ. අවදියටයි ලකුණු හම්බෙන්නේ. නැතුව මේ පැය දෙකක් කකුල් හොලවන්නේ නැතුව හිටිය එක නෙවෙයි. ඉතින් එහෙම වුණොත් ඒ මාංශ භාගය දිච්ච ඇත්ත ඉන්නේ. ඉන්න එක නෙමෙයි. අවදියේ ප්‍රමාණය මතයි භාවනාවේ ලකුණු හම්බෙන්නේ. දැන් රචනාවේ පිටු 10ක් ලිව්වට බල්ල ගැන ලියන්න ලියලා මැක්ක ළඟ පිටු 20ක් ලිව්ව කියලා ලකුණු හම්බෙන්නේ නෑනේ. අදාළ මාර්තුකාවට වාක්‍ය 10ක් ලිව්වද ඒ වාක්‍ය 10ට ලකුණු හම්බෙන්නේ. අංගේ ඔය මං කියන එක තේරෙද මේ භාවනාව කිව්වහම නැතුව මේ පැය ගාන මන් නිශ්ශබ්ද තැනක හිටියා ඒකට ලකුණු හම්බෙන්නේ නැහැ. ඒක වුණත් අපිට එක එක කල්පනා ලෝක වලට ගිහිල්ලා මත් වෙලා ඉන්න බලවන්. කොච්චර විනාඩියක් හිටියද තප්පර 10ක් කොච්චර අවදියෙන්ද එතන ගත කළේ. ඒකයි භාවනාව කියන්නේ. භාවනාවට අදාළ නැහැ ඉන්නේ කැලේකද මේ මොකද්ද කරන පරියංග කරනවද එළවලු කපනවද ගස් නගිනවද ඒක අදාළ නැහැ භාවනාවට.
ඒකයි සතියයි වාඩි වීමයි අතර සම්බන්ධයක් නැහැ. සතියයි එළවලු කැපීමයි අතර අසම්බන්ධයක්වත් නැහැ. අන්න ඒතකොට ඒකයි මේ හරියට මේ අපි මේ දිගට මේ එකම ටික කියන්නේ මොකද නැත්තම් මේක හරියට ගියේ නැත්තම් අපි අර සතිය කියන එක ආය අර බාහිර තැනකට අවධානය තියනවා වගේ එකක්. බාහිර තැන වැදගත් වෙන්න ගන්නවා. ඒතකොට මොකද මම ඉරියව්ව ගැන සිහියෙන් ඉද්දි ක්‍රියාව ගැන සිහියෙන් කරද්දි කියද්දි අපි ඒක පටලැවලා තේරෙන්න ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ අපි ඔන්න දැන් භාවනා කරන කෙනා එයා දැන් හොඳට දැන් ඉරියව්වට මොන වැඩක් කරන්න ගියත් ඒ ඉරියව්ව පැත්තේ තමන්ගේ පැත්තේ ඉරියව්වට අවධානයෙන් තමයි ඒක කරන්නේ. ඒ වගේම තමන්ගෙන් පිට වෙන වචන ගැන සිහියෙන් ඉන්නවා. තමන්ගෙන් කරන ක්‍රියා ගැන හොඳ සිහියක් තියෙනවා. ඒ වගේම වටපිටාව ගැන සිහියක් තියෙනවා. හරි දැන් ඔන්න ඔය තුනට එන්න පුළුවන් නම් දැන් ඔන්න ඔය ඉන්න ගමන් දවස පුරාම අහන්න මේ සිහියෙන් ඉන්න කියලා. ඒක හොඳ කමටහනක්. නැත්තම් අපි දවස පුරාම ඉන්නේ අර සක්මන් කරන්න ගියත් ඔහේ පුරුද්දට අර කතන්දර ලෝකේ ඉන්නේ. නිකන් මේක අහන්න. අර අපි මෙහි ඔය තිඥතන් හාමුදුරුවෝගේ පන්සලේ වීඩියෝ එකක් බැලුවා. ඒකේ මං හිතන්නේ විනාඩි කීයෙන් 15න් 15ට 10න් 10ට කොහෙද බෙල් එකක් ගහනවා. ඒතකොට තප්පර ගානක් විනාඩි කීයෙන් කීයද මතකද? 15න් 15ට. විනාඩි 15න් 15ට මේ පන්සලේ එලාම් එකක් යනවා. එතකොට හැමෝම කරන වැඩේ මේ කුස්සිය එළවලු කපන ඒක නවත්තනවා. වෙන වැඩ කරනවා නම් ඔක්කොම නවත්තලා ඔක්කොමලා තප්පර ගානක් විනාඩියක් විතර කොහෙදනේ? තප්පර කීයක්ද? විනාඩියක් නේ. මට මතක නැහැ නේද විනාඩියක් විතර නිශ්ශබ්දව ආයේ එනවා මේ මොහොතට අවදි ගාන ගන්නවා. ආයේ විනාඩියෙන් පස්සේ ආයෙ වැඩ කරනවා. මොකද අපි අර කරගෙන යද්දී අපිට සිහිය අමතක වෙලා පුරුද්දට වැඩ කරන්න පුළුවන්. ඒකයි මේ පන්සලේ විනාඩි 15න් 15ට හැමෝම කොහේ මොන වැඩ කළත් ස්ටොප් වෙන්න ඕන. එන්න ඕන අර සිහි මේ මොහොතට ගන්න. නැත්තම් අපි ටක් ගාලා අපිව සක්මන් කරන්න ගියත් අර පරණ පුරුද්දට ඔහේ ට්‍රැක්ටරයක් වගේ පුරුද්දට ඔහේ කරගෙන යන්නේ. අර අවධානය නැති වෙනවා. අවදිය නැති වෙනවා. ඉතින් මෙන්න මේ අවධානය අවදිය ආවට පස්සේ අපි මේ මොහොතට එනවනේ අවදිය. ඔන්න ඔය අවදිය මෙහෙම හුරු කරගනාට පස්සේ භාවනාවේ ටික අපි අර සිතිවිලි ලෝකයෙන් අයින් වෙනවා. අර සංඥා සිතිවිලින් හදපු මායාමේ ලෝකයෙන් අයින් වෙලා ඊට පස්සේ මේ ශරීරයේ ඉරියව්වට එන්න මොකද වෙන්නේ? ඉරියව්වට එන්න රූප සංඥා නැති වෙලා අපිව වැටෙනවා ভাইබ්‍රේෂන් ලෙවල් එකට. මට ඕන උතෙන්ට එන්න තමයි අවශ්‍ය උනේ. උත්තරේ ඕන උතන නෝනගේ ප්‍රශ්නේ තියෙන්නේ භාවනා කරන්න ගියාම අපි අර සංකල්ප ලෝකයෙන් අයින් වෙලා කයේ දැනීමක් පැත්තට ફોකස් වෙනවානේ. අන්තිමට අපි අවධානය තියෙන්නේ අර ඉරියව්වටනේ. ඉරියව්වට අවධානය ගත්ත ගමන් ඉරියව්ව දැනෙන්න ගන්නවා. ඉරියව්ව දැනෙන්නේ අපිට ශරීරයක් විදිහේ ভাইබ්‍රේට් වෙන්න ගන්නවා. ভাইබ්‍රේෂන් එකක් එන්න ගන්නවා. කම්පන වෙන්න ගන්නවා. චංචල වෙන්න, කම්පන වෙන්න, ভাইබ්‍රේට් වෙන්න. එතකොට අපි කරන්න අවශ්‍ය කරන්නේ මේක ලෑස්තිලා යන්න. භාවනා කරගෙන යද්දී මේ ශරීරේ එක මේක මෙහෙම කැරගෙන්න පටන් ගන්නවා. මේක වැනෙන්න පටන් ගන්නවා. මෙහෙම වැක්කිරෙන්න පටන් ගන්නවා. මේකේ කරන්ට් එක වගේ යන්න පටන් ගන්නවා. ඉලෙක්ට්‍රික් ෂොක් වගේ වදින්න ගන්නවා. මොකද අපි අවධානයේ තියෙන්නේ මොන පැත්තටද? අවධානයේ තියෙන දේ ප්‍රකට වෙන්න පටන් ගන්නවා. දැන් අපි පුළුවන් තරම් දැන් මේ කාම ලෝකයෙන් අයින් වෙලා දැන් මේ භාවනාව අපේ රූප ලෝකෙට එන්නේ මේ. දැන් අපි හිටියේම මෙච්චර කල් දරුවෝ, ගෙවල්, ස්වාමියා, බිරිඳ කියන ඔය ලෝක ඇතුලේ හිර වෙලානේ හිටියේ. භාවනා කරන්න අපිට ඒ කාම ලෝකයෙන් අයින් වෙලා රූප ලෝකයට භාවනාව ට්‍රාන්ස් වෙන්න ගන්නවා. අපේ අවධානය රූප ලෝකෙට එනවා. හැබැයි එතන මමයා නෑ කියන්නේ. දැන් මමයා විඥානේ අල්ලන් ඉන්නේ රූප සංඥාව. දැන් ඒකේ තමයි දැන් ඉන්නේ දුකක් එනවා නම් ভাইබ්‍රේට් වෙනවා නම් දැන් ඉන්නේ ඒකෙන්. මෙන්න මේක දුකක් කියන්න එපා. දැන් මේ කමන්නේ මේ ভাইබ්‍රේෂන් කරන්ට් ලෙවල් වලට ආවා කියන්නේ දැන් අර දරුවෝ, ගෙවල් අර අල්ලන් හිටව මහා දුක්ඛ ස්කන්ධයක් ඉවරයිනේ. ඕකේ ඉන්න හැබැයි ඇඟ නිකන් නලියනවා, ভাইබ්‍රේට් වෙනවා, කරන්ට් එක වදිනවා, ෂොක් වෙනවා. ඒක බය වෙන්න එපා. දැන් මේ භාවනාව ගැඹුරකට යන්නේ. භාවනාව දැන් කාම ලෝකයෙන් සිහිය අයින් වෙලා රූප ලෝකෙට යන්නේ. ඒ භාවනාව රූප ලෝකෙට පරිවර්තනය වෙද්දී ඒ රූප ලෝකෙත් දරතයක් තියෙනවා. බුදුහාමුදුරුවෝ කියනවානේ අර ගෙවල් දොරවල් අතහැරලා මේ භාවනා ආරණ්‍යයකට ආවට පස්සේ භාවනා කරන්න ආවට පස්සේ හැබැයි බලන්න කියන එතනත් දුකක් තියෙනවා. මොකද අර ভাইබ්‍රේට් වෙනවා, නලියනවා,
කපන කොටන ගතියක් දැනෙනවා. ඒක දුකක් වුණාට හිත ඔක දුකක් කියලා බලන්න එපා කියනවා චුල්ලසුඤ්ඤ. දැන් අපි මෙහි කරන්නේ මේ දතුර මහා ශුන්්‍යත සූත්‍රේ. ඊට ඉස්සෙල්ලා තියෙනවා බුදුහාමර චුල්ලසුඤ්ඤත සූත්‍රය කියලා තව එකක් තියෙනවා. ඒ චුල්ලසුඤ්ඤත සූත්‍රයේදී බුදුහාමුදුරු කියනවා එහෙම ආරණ්‍යට ආවට කයට හිත දැම්මාම කයේ දරත ගතියක් දැනෙනවා කියනවා. හැබැයි ඒ වෙලාවේ බුදුහාමුදුරු කියනවා බලන්න කියලා මේක පොඩි වයිබ්‍රේට් වෙන කරන්ට් වදිනා වගේ නිකන් පොඩි දුකක් වගේ ආවට ඊට සාපේක්ෂව කොච්චර දුකක්ද නුඹට හැලුනේ මේ භාවනාවට ආපු නිසා. මේ භාවනාවට ආපු නිසා නුඹට සාපේක්ෂව විශාල දුකක් නැති වෙලා ගියා. අන්න ඒක නිසා හැබැයි මේකේ පොඩි තියෙනවා කය ඇල්ලිච්ච ගතියක්. පොඩ්ඩක් මේක අල්ලගෙන ඉන්න ගතියක් තියෙනවා. හැබැයි ඕකත් බුදුහාරගෙන ඕකත් බලාගෙන ඉන්න ඕක ප්‍රතික්ෂේප කරන්නේ නැතුව බය වෙන්නේ නැතුව සැක කරන්නේ නැතුව බලන් ඉන්න ඔය ভাইබ්‍රේෂන් එක ඔය කම්පන ගතිය ඔය වෙවුලන ගතිය කම්පන ගතිය ඕක ඕක සංසිඳිලා ඕක දැනෙන්නේ නැති ලෙවල් එකටම එනවා. ඒ කියන්නේ අරූපේට වෙනවා. අහන්න ප්‍රශ්න. හාමුදුරනේ ඒ ලෙවල් එකනොත් තව චුට්ටක් යනකොට දැන් මං අර සිතුවිලි එකට බය වෙලා සිතුවිලි හෙට මෙහෙට ගිහිල්ලා මං ආපසු නැවත ආවම ආයි මම සිතුවිලි ගන්නේ මගේ ඒ කියන්නේ ඇහි බැඹ උඩට. එතකොට එතන දරන්න බැරි වේදනාවක් ඒක හරි ඒක වචන වලට කියන්න බෑ. ඒකට එතකොට ඒ වේදනාව හරි සැරයි. ඒක ඇඟට ඔරොත්තු දෙන්නේ නැහැ කියලා තේරෙනවා. ඒකට මේක තේරෙන්නේ නැහැ. ඒ කරන්ට් එක පාස් වුණාට ඒකෙනුත් පොඩ්ඩක් මම ඉතිරින්ත් එහාට ගියා. ඊට පස්සේ මේ ඒකට බය වෙනවා. ඒකට ප්‍රශ්න එනවා. නමුත් ඊට පස්සේ මේ සිතුවිලි ආයි ගත්තාම මේ මං සිතුවිලි අරගන්න පුරුදු වෙලා තියෙන මගේ නලල මේ අර මෙහෙම මේ ඇහිපම්ප උඩට. එතකොට ඒ හරියෙන් ඒ එන වේදනාව ඇඟේ ඇවිල්ලා එතන හරි ලොකු වේදනාවක් තියෙනවා. හරි. ඔතනදී මෙහෙම කරන්නකෝ. දැන් අහලා තියෙනවද බුදුජානන් වහන්සේ මෙතන විස්තර කරලා තියෙනවා. මෙතන තියෙන්නේ සතර මහා ධාතුවක් කියලා කතාවක් අහලා තියෙනවද? සතර මහා ධාතුව කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු හතරනේ. පඨවිය කියලා කියන්නේ මොකද්ද? තද ලක්ෂණයක්නේ. තද බව. ඒ කියන්නේ නිකන් ඇඟේ අපිට අර තේරෙන්නේ ඇඟ නිකන් අර තද වෙනවා. අර නලල තද වෙනවා. ඔය තද්ද කරන ගතියට අපි කියනවා පඨවි ලක්ෂණය කියලා. ඒ පඨවිය හැම වෙලෙම තද දේ දැනෙන්නේ බුරුල් දෙයට සාපේක්ෂව. විඥානේ එකක් තේරුම් ගන්න අනිකට සාපේක්ෂවනේ. මෘදු බවට අර සැහැල්ලුවට සාපේක්ෂව නලලේ තද බව දැනෙන්න ගන්නවා. ඊළඟට බර බව හැල්ලු ගතිය. බරයි සැහැල්ලුයි. තදයි බුරුල්. ඔය ඔක්කොම තියෙන්නේ මේ පඨවි ධාතුවේ ලක්ෂණය. ආපෝ ධාතුව කියලා කියන්නේ නිකන් අර කෙලවල තියෙන නිකන් කෙල ගලනවා වැක්කිරෙනවා. ආපෝ කියන්නේ ගලන ගතිය. ලේවල තියෙන ගලන්නේ. ඒ ගලන ගතියෙම අනිත් පැත්තේ කැටි කරන්නේ ලේ කැටි වෙනවා කියන්නේ. කැටි කරන ගතිය සහ ගලන ගතිය ආපෝ ධාතුවේ ලක්ෂණය. තේජෝ ධාතුවේ ලක්ෂණය තමයි රස්නේ සහ සීතල. අපිට බලන්න වෙලාවට මේ ඇඟ රත් වෙන උණ හැදුනාම බලන්නකො තද්ද රස්නේ වෙනවා. ආයි සීතල වෙලා යනවා. සීතල බව රස්නේ බව තේජෝ ලක්ෂණය. වායෝ එක කියන්නේ හමන ගතිය. වාතය දැන් ඔය අපිට ඈනුන් යද්දි හාගල කම්මැලු දාන ඈනුන් යන්නේ නිකන් වායෝ ලක්ෂණේ. ඈනුන් යනවා වායෝ ගතිය. හමන ගතිය. මේ හුලගේ හෙලවෙන ගතියක් මේ දැනෙන දේවල් වායෝ ගතියේ හින්දානේ වායෝ ස්වභාවය. වායෝ ස්වභාවය බලන්න බෑ. රස්නේ කියලා බලන්න බෑ රස්නේ. ඒ ස්වභාවයක්. ඒක තමයි ධාතු කියලා කියන්නේ. ධාතු ස්වභාවයක් තියෙන්නේ. එතකොට දැන් අපි තේරුම් ගත්තට පස්සේ දැන් මෙතන ඔන්න දැන් මම ඉරියව්වට හිත තියාගෙන හිටියා සීයෙන් ඉරියව්වට හිත තියාගෙන යද්දී ඔන්න දැන් එකපාරට තද ගතිය වැඩි වෙනවා නලලේ. දැන් එහෙම නුණා කියන්නේ රිදෙන ගතිය වැඩි වෙනවා. එතකොට මම තේරුම් ගන්න ඕනේ මෙතන තියෙන්නේ ඉරියව්වක් එකක් නෙමෙයි ශරීරයක් නෙමෙයි ධාතුන්ගේ වෙනස් වීමක් තියෙන්නේ. ඔය තද බව නිකන් අහන්න තද බව නිකන් හරි ඇවිල්ලා කියනවද මේ මගේ තද බව අනේ මම තදයි ධාතුන්ට පුද්ගලයෙක් නැහැ. ඔය පුද්ගලත්වයක් ආරූඪ කරන් මගේ නලල මගේ ඔළුව රිදෙනවා. ඔය ඔන්නෝක තමයි මමයා කියන්නේ හැම දෙයකටම මම කියා ගන්න ඕනනේ. මගේ ගෑණි මගේ මිනිහා මගේ ෆෝන් එක
එහෙම කියන්නේ ඔය ගෑණිගේ මීහගේ කොයි දත කිව්වද මිනිහා කියලා? කොයි කෑල්ලද ඔය ගෑණිගේ කිව්ව ඔයාගේ කියලා? මේක තමයි කුණුහරුපේ කියන්නේ. මේක තමයි මේ සත්පුද්ගල දෘෂ්ටිය කියන්නේ. කොයිවත් අදාළ නැති දෙයක් අල්ලගෙන මගේ උඹ කොහොමද එහෙම කරන්නේ? මොහෙම වෙන්නේ කොහොමද කියලා මරනවා. මෝඩයා කියන්නේ ඒක තමයි. මෝඩි කියන්නේ ඒක තමයි. ගම් මේ තද බවකට තද බව කියන්නේ නැතුව අනේ මට තදයි මට ඔය බලන්නකො මට අමාරුයි. හරි ඔය මට අමාරුයි කියන කෙනා කොහෙද ඉන්නේ කියලා බලන්න. තද බව තියෙනවා තද බව දැනෙනවා එච්චරයිනේ. ඕකට තද බව කියලා දැනීම තේරුම් ඒක ධාතුවක් විදිහට දකින්න විතර නිස්සද්ද නිජ්ජෝ ශූන්‍ය වශයෙන් මේ හැම දෙයකටම මට තද වුණා මගේ තද බව මගේ රිදෙන බව කියලා මේක තමයි මමත්වය මේක තමයි දුක හැම දෙයකටම සත්‍යත්වයක් ආරූඪ කරලා බලන්න ඕනේ සත්‍යත්වයකින් දකින්න ඕනේ මෙතන මේ තියෙන්නේ ධාතුන්ගේ අනාත්ම සත් මේ ධාතුන්ගේ ක්‍රියාකාරීත්වයක් මේ ධාතු කිව්වහම ධාතු කියලා ආයේ හැඩයකට දාන්න එපා දැන් තද බව කියලා පෙන්වන්න හැඩයක් නැහැනේ සීතල කියලා මේ පෙන්වන්න සටහනක් නැහැනේ සටහන් ගන්න අපි මේ ශරීරයේ පෙන්නලා ආයේ පුද්ගලත්වය කරාම මගේ ඇඟ සීතලයි රස්නේ කියන්නේ ඇඟ අල්ලලානේ හැබැයි රස්නෙට ඇඟක් නැහැනේ සීතලට ඇඟක් නැහැනේ අපි ඒකට ඇඟක් ඇඩ් කරලානේ දකින්නේ පුද්ගලයෙක්ගේ සීතල ඇඟක් සීතල වෙලා වගේ නිකන් ඒක ආරෝපණයක් ආරෝපණය කරන්න එපා මේක ආරෝපණය කරන්නේ නැතුව හොඳම කාරණේ තමයි ඔන්න ඔතනදී ඔච්චර ඕක අල්ලගෙන නටන්න යන්නේ නැතුව මේ ධාතුන්ගේ ස්වභාවයක් ඇටියට මේක දකින්න මේක හැම වෙලේම මේක රස්නේ වුණොත් ඊට පස්සේ දැන් බලන්න මේ ශරීරය දැන් මෙතන දැන් පැයකට ඉස්සෙල්ලා බලන්න දැන් පැයකමාරකට පැයකමාර ළඟයිනේ දැන් මේ පටන් බලන්න වාඩි වුණාම තිබ්බේ වටපිටාව ඇඟේ සැහැල්ලු ගතිය දැන් බලන්න ටික ටික දැක්කද ඒ ධාතු වෙනස් වුණා සැහැල්ලු බව බර බවක් වේදන බර බව තද බවක් වුණා දැන් ඇඟ ටිකක් තදයි වේදන දැන් නැගිටින්න ආසයි දැක්කද දැන් මේ කෙනෙක් තද වුණාද නෑ ධාතුන්ගේ විපරිණාමයක් වුණා එච්චරයි අන්න එකයි ඉරියව්වට ආවහම පේන්නේ වෙනස් වීමක් මිසක් අයිතිකාරයෙක් විතර නෑ අර සැහැල්ලුව තද බවක් නෝ ඔය තද බව තව ටිකකින් ආයෙ සැහැල්ලු වෙනවා ඒක වෙනස් වෙනවා ඕකට මගේ අමාරුව මගේ පටවි ධාතුව මගේ ආපෝ එහෙම එකක් නෑනේ මගේ රස්නේ අනේ මට රස්නේ ওই රස්නේ ස්වභාවය ඉතින් ඒක ස්වභාවයක් සීතල ස්වභාවයක් තේජෝ ස්වභාවය ඉතින් ඔය ස්වභාවයට හැඩයක් නෑ කෙනෙක් නෑ පුද්ගල නෑ ඒ ස්වභාවයක් විදිහට ඒකට සතිමත් වෙන්නකෝ ස්වභාවයක් විදිහට පිළිගන්නකෝ ඊට පස්සේ දැන් එතකොට බලන්න ඕනේ අපි එහෙනම් මෙහෙම වෙනස් වෙන ස්වභාවයක් නම් තියෙන්නේ මෙතන ධාතුන්ගේ ඇයි මට දැන් මේ මෙච්චර දුකයි කියලා හැගෙන්නේ දැන් ඕනටක් ගාලා බලන්න ඇයි ඇත්තට මට මේක අමාරුයි මේක දුකයි එතකොට අපිට තේරෙනවා අපිට අර පොඩි සටහනක් තියෙන භාවනා කරන් ඇද්දි අර නිකන් අර එන්න මොකුත් දැනෙන්නේ නැතුව සැහැල්ලු වෙලා හිටියනේ ඒ සැහැල්ලු බව පිළිබඳ චිත්‍රයක් ඔළුවේ තියාගෙන ඒ චිත්‍රේ මේ වර්තමානයේ හොයන්න හදනවා එතකොට අමාරු වැඩි දැක්කද මේ අපි මේ වෙලාවේ තියෙන යථාර්ථයට අවදි වීමනේ වෙන්න ඕනේ මේ වෙලාවේ යථාර්ථයේ තද බව මගේ හිතේ තියෙන චිත්‍රයක් අර භාවනා කරද්දි සැහැල්ලුව පාවෙනවා වගේ අර මගේ ඔළුවේ තියෙන චිත්‍රයයි ඒ චිත්‍රය වර්තමානයේ යථාර්ථයක් කරන්න ගියු තැන දුක වැඩි ඩබල් වෙන්න ගන්නවා මං කියන්නේ ඒ චිත්‍රය අතහරින්න ඔළුවේ තියෙන අර දැන් හිතන්නකෝ දැන් ඔබ දැන් අද මෙහෙම එනවා අද ආවම දැන් මෙහෙම ඉන්නවා දැන් ලබන සතියේ ආවොත් එහෙම මෙතන කට්ටිය බෝල ගහනවා ඩාන්ස් කරනවා එතකොට ඔබේ හිත මොකද වෙන්නේ ෆුල් අප්සෙට් යකෝ මං ආවේ ගිය සතියේදී මෙතන හින භාවනා කරනවා නේද මෙන්න මේ සතියේදී මෙතන ෆිල්ම් දාලා සින්දු දාලා ෆුල් ට්‍රැක් අවුට් යනවා ඒ ඇත්තටම ට්‍රැක් අවුට් යන්නේ මෙතන සින්දු ෆිල්ම් එක දාලා තිබින්දා නෙවෙයිනේ මම අර චිත්‍රය ඔළුවේ තියාගෙන මෙතෙන්ට ආපු හින්දානේ ඉතින් එදා ඒක අද මේක අපි හැම වෙලෙම අර ඔළුවේ චිත්‍රයක් දාගෙන ඒක හොයන ගතියක් තියෙනවා. ඒකනේ අපි කියන්නේ ඉස්සර කෙනාව නෙමෙයි දැන් ඔයා හරියට වෙනස් වෙලා. ඉස්සර නම් ඔහොම නෙමෙයි ඊට වඩා මම ඒක ආදරෙන් කතා කළා හොයලා බැලුවා. දැක්කද අර චිත්‍රය ඉතින් මේ වෙලාවේ ඇත්ත ඉතින් මේ මිනිස්සයාගේ ස්වභාවය ඒක තමයි ඉතින් මේ වෙලාවේ. දැන් ආදරේ ගෙවිලා. දැන් බැඳලා කාලයක් දැන් විශේෂයක් නැහැ. ඉතින් අර බැඳපු කාලෙම චිත්‍රය ආයෙ හෙව්වොත් අර මුල් කාලේ වගේ වෙන්නේ නෑනේ නිකන් දුක් විඳින්නනේ වෙන්නේ. එහෙම වෙන්නේ නෑ ඒකේ ධාතු වෙනස් වෙලා. ඒ ඉතර පුද්ගලයෙක් හිටියේ නෑනේ ධාතු ටිකක් නේ තිබ්බේ. ධාතු වෙනස් වෙලා ගිහිල්ලා. ඒක වෙන විපරිණාමයකටපත් වෙලා. ඉතින් අපේ අර ඔළුවේ දකින්න අර වෙනස් ස්ථිර පුද්ගලයෙක්නේ. එතකොට අපි දිනේ මේ පුද්ගලයා වෙනස් වෙන්න බෑ වගේ නිකන්.
අපිට වෙනස් වීමක් පේනවා නම් එතන පුද්ගලයෙක් නැහැ. පුද්ගලයෙක් ඉන්නවා නම් ඒක වෙනස් වෙන්න බෑ. පුද්ගලයෙක් නැති හින්දා තමයි වෙනස් වෙන්නේ. දැන් මම කියන එක තේරෙනවද? දැන් බලන්නකෝ දැන් මේ පීරිසිය ගන්නකෝ. මේ පීරිසිය අපි පීරිසිය කියලා එකක් ඔළුවේ දා ගන්නවා. ඊට පස්සේ දැන් අපි මේ පීරිසිය කැඩුනා කියලා බලන්නේ පරණ කැඩිච්ච එකක් අල්ලලානේ. දැක්කද? සිද්ධි දෙකක් එකතු කරලා අපි පීරිසික කැඩීමක් වර්තමානයේ දකිනවා. හැබැයි කැඩීම පැත්තට යනකොට කැඩීමට කිසිම අයිතියක් නැහැ මේ පීරිසිය. පීරිසිය කියලා මම මේක ලේබල් එකක් ගැහුවොත් පීරිසිය කියලා බලපු ගමන් ඒකේ නිත්‍ය බවක් තේරෙනවා. මෙතන පීරිසියක් තියෙනවා. පීරිසියක් තියෙනවා නම් දැන් මෙතන පීරිසිය මේ පීරිසිය කියන්නේ නැහැනේ පීරිසියක් කියලා. අපි පීරිසියක් කියලා බලනවා නිත්‍ය කරලා. නිත්‍ය කරලා බැලුවාම අපි හිතන්නේ පීරිසියක් කැඩුනා කියලා. කැඩෙන දෙයක් නම් ඒකට පීරිසියක් කියන්න බෑ. පීරිසියක් නම් එතන කැඩෙන්න බෑ. නිත්‍ය පීරිසියක් කියලා දෙයක් තියෙනවා නම් කැඩෙන්න බෑ. අපි මේ කැඩීමකුයි පීරිසිකුයි කියලා දෙකක් එකට කරලා තමයි මේ ලෝකෙ හම්බෙන්නේ අපිට. බොරුවත් තනිකර හම්බෙන්නේ අටවපු බොරු කතාවක්. කැඩෙන එක මතකකුයි පීරිසිය කියලා ලේබල් එකකුයි අරගෙන පීරිසියක් ලෝකෙ කැඩෙනා වගේ හිතාගෙනilla තියෙන්නේ. ඒ වගේ අපේ මුළු ජීවිතේම ඔය වගේ හිතාගෙනilla තියෙන්නේ. සිද්ධි දෙක තුනක් එකතු කරලා දැන් අර මොන වගේද දන්නවද? අපි ටෙලිනාට්‍ය බලද්දි දැකලා තියෙනවද? අපි වෙන එක සිද්ධියක් වගේ නේ. හැබැයි ඔක ෂූට් කරලා තියෙන්නේ. ෂූට් කරලා අන්න shopping එකට යන එක සිද්ධියක්. ඊට පස්සේ ඒ කාර් එකෙන් බහින එක ෂූට් එකක්. ඊළ ගෙදරින් එක මේ කෑලි ගොඩාක් එකතු කරලානේ පැය භාගයකට හදන්නේ ටෙලිනාට්ටේ. අපිට පේන්නේ එකම සිද්ධියක් මෙහෙම වුණා වගේනේ. හැබැයි සිද්ධි ගොඩක් එකට එකතු කරලා සංස්කාරක එඩිට් කරලා තමයි මේක එක සිද්ධියක් වගේ ගන්නෙ. හැබැයි ඕක රඟපහපු අය දන්නවා කී පාරක් කට් කරාද. කට් කරලා ඒ අතර කීයක් නතර වුණාද. හැබැයි ඒ වුණාට අපිට එකක් විදිහට ගන්නෙ. සිද්ධි ගොඩක් එකක් විදිහට ගන්න එකක් තියෙන්නේ මේ. ඒ වගේ තමයි අපි මේ ජීවිතේ අර ඔන්න ඔය වගේ ඇටුවමක් තියෙන ජීවිතේ. ඔය වගේ අර නේ ටෙලිනාට්‍යයක් බලද්දී අපි දකින්නට ඇත්තම කතාව සිද්ධි ගොඩක් එකට එඩිට් කරලා දකින්න බොරුවක්. ඒක නැතුව එකපාර වෙච්ච සිද්ධි ගොඩක් නෙමෙයි. සිද්ධි ගොඩක් එඩිට් කරලා එකපාර සිදුවෙනා වගේ සිදුවීමක් අර දැන් අර දැකලා තියෙනවද අර දැන් අර ඩබල් ඇක්ෂන් ෆිල්ම් තියෙන්නේ. එක්කෙනා දිත්ත ස්වරූපේ වෙන සිද්ධියක් මේකයි එකතු කරලා ඩබල් ඇක්ටින් දානවා. ඩබල් ඇක්ටින් දැම්ම අපිට පේන එකපාර දෙන්න මෙහෙම කතා කරනවා වගේනේ. නෑනේ සිද්ධි දෙකක් එකතු කරලා එකතු කරගෙන ගතිය තමයි අවිද්‍යාව කියන්නේ. සිද්ධි ගොඩක් එකතු කරලා එකක් විදිහට පෙන්වන ස්වභාවයක් ඇතුළේ තියෙනවා අපේ. අර නිකන් ඩබල් ඇක්ටින් වගේ තමයි ඩබල් ඇක්ටින් ෆිල්ම් වගේ තමයි. එහෙම දෙයක් ඒ වෙලාවේ වෙන්නේ නෑ. වෙන වෙච්ච දෙකක් අරගෙන එකට කරලා ඒ වෙලාවේ වෙනවා වගේ පිළිඹු කරනවා. ඒ වෙලාවේ එකම තැනේ දෙන්න දෙපැත්තෙන් කතා කරනවා වගේ. ඒකයි අර මම මේ දේශනාව පටන් ගද්දිත් කරේ ඔය වගේ ජීවිතෙත් ඔය වගේ තමයි අපි මොකද වෙන්නේ අර පරණ සිද්ධියක් අරගෙන ඒ සිද්ධිය මෙතන ඇඩ් කරලා ඇයි දැන් එයා වෙනස් වෙලා ඇයි එහෙම එයාට වෙන්නේ එයා කොහොමද එහෙම මට කරේ අර ඒ සිද්ධි දෙකක් ඇඩ් කරලා ඔන්න එනවා සිද්ධි පටන් ගන්නවා මෙහෙම වෙන්නේ කොහොමද ඒ වගේ ප්‍රශ්න කෝටියක් ඔළුවේ හිර වෙන්න ගන්නවා. අන්න ඒ නිසා අපි කියන්නේ පුළුවන් තරම් ඒ සිද්ධිය චිත්‍රේ ඒක වෙලාවේ දැක්ක ඒ චිත්‍රය අතහැරලා මේ වෙලාවේ තියෙන්නේ තද බව නම් තද බවත් එක්ක ඒකාත්මික වෙන්න. මේ වෙලාවේ සීතල නම් සීතල බව එක. ඒක මගේ සීතල බව මට සීතලයි මගේ ඔලුකත් එහෙම එපා. ඒක තද බව කියන එච්චරයි ඒ දැනීම එච්චරයි. ඒක තද බව කියලා ලේබල් ඕනෙත් නැහැ. නිකන් ඒ දැනීම. ඕන් ඔය දැනීමක් විදිහට ඔකට අවදි වෙලා බලන්න දැනීමක් කියන ලේබලෙත් අයින් කරන්නකෝ. දැනීමට දැනීමක් කියලා දෙයක්වත් නැහැනේ. අන්න ඒතර තේරෙනවා මේක නිස්සත්තයි නිජීවයි. ඇත්තටම මෙතන මේ ධාතු මාත්‍රය කියන ලේබල් එකත් අයින් කරන්නකෝ. අන්න ඒතකොට ශූන්‍ය ස්වභාවය. ශූන්‍ය තැනක මේ දෘෂ්ටියක් හදාගෙන මට අමාරුයි මට බෑ කියලා මේ නටන්නේ ඇතුළ. ඇත්තටම ඒ අර පරණ චිත්‍රයක් දාගෙන ඉස්සර ඔහොම නෙමෙයි වෙන්දා මේ භාවනා කරද්දි මෙහෙමයි කියලා අර චිත්‍රය යථාර්ථයක් කරන්න කියලා හින දුක්ඛස්කන්ධයක් කනවා. දැන් අපි කරන කාරණේ තමයි මොනවාක්වත් කරන්නේ. ඒ භාවනා කරගෙන ඒ දැනීමට අවදි වෙනවා එච්චරයි. තද ස්වභාව කියලා නම ඕනෙත් නැහැ. එතකොට තේරෙනවා ඒ හැම ස්වභාවයක්ම විපරිණාමය වෙමින් තියෙන ගලමින් තියෙන්නේ. ඒ ගලමින් තියෙන දෙයකට තමයි මෙතන මේ අනේ මට කැක්කුමයි මගේ ඔළුව මගේ කකුල මගේ නලල් දෙක මැද කියලා මේකට මොනවදෝ ටිකක් ඇඩ් කරලා මේ පුද්ගලයාගේ ඔළුවක් රිදෙනවා වගේ කියලා විකෘති ස්වභාවයක්. අර මතකේකුයි දැනීමයි ඔක්කොම ඇඩ් කරලා ඔක්කොම එකතු කරලා නිකන් එක්කෙනෙක්ගේ ඔළුව රිදෙනවා වගේ මායාවක් මැවෙනවා. ඒ නිසා ඒක තේරුම් ගන්න
මෙන්න මේ වගේ මේක නිකන් අර ෆිල්ම් එකක් වගේ දකිනවා වගේ ඩබල් ඇක්ෂන් ෆිල්ම් එකක් වගේ තනිකර කෙබරයක් මේ යන්නේ. තනිකර බොරු භාවයක් මේ වෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් ඕක අර ධාතු මට්ටමට ලේබල් එක බැස්සුවා නම් හරි. ඕක ධාතු නැතුව ගියොත් මොකද නැද ඊට පස්සේ කියයි අම්මෝ හාමුදුරුවෝ මට භූතෙක් ආවෙසලාද දන්නේ නැහැ. එහෙම නැත්නම් මට මොකක් හරි ලෙඩද ඔන්න. ඉතින් අර ධාතු මාත්‍රය කියලා බැලුවේ නැත්නම් වෙන්නේ අර සමහර අය ඔහොම ඇවිල්ලා භාවනා කරලා ওই වගේ ওই වේදනාවක් එන්න පටන් අරන් මේ කොහොම හරි ඔය අපි සුබෝධාරාමේ භාවනා වැඩසටහන් කරද්දි මෙන්න මනුස්සයා අඬාගෙන එනවා ඔයගේ උපාසකම්මගෙනේ මම ඇයි කියලා හාමුදුරුවෝ අතේ තියෙන සල්ලි ඔක්කොම ඉවරයි අන්තිමට ගෙදර දැන් ඉන්න කුලිය ඒකෙත් ඉන්න නෑ කියලා මම ඇයි කියලා බැලින්නම් භාවනා කරලා ඔයගේ මැද ඔය වේදනාව ඇවිල්ලා මෙයා බලන්න ගිය කාටද කිව්වහම කියලා මේ භූතයෝ 10 දෙනෙක් ඉන්නවා භූතයෝ 10 දෙනා යවන්න මෙච්චර මේවා කරන්න ඕනේ කියලා අන්තිමට අර මේවා අර මොකක්ද හරි කට්ටඩිය කරනවානේ එක එක අර මොනවද මන්ද එක එක ඒවා කරලා ඊට පස්සේ මේ මනුස්සයාගේ තඹ දොයිතුම ඉවර කරලා අතේ තිබ්බ සතේටත් ඉවර කරලා අන්තිමට දුවත් ආවා ආන්දරේ දුව ડોක්ටර් කෙනෙක් මගේ සල්ලි නෑ මගේ කන කර බරත් ගියා අම්මගේ භූතය යවන්න කියලා. පිස්සුනේ නිකන් නිස්සත්ත්ව නිජීව ශූන්‍ය තැනක පුද්ගලත්වයක් මවලා මොන විකාරද අපි මේ කරන්නේ. හිතන්නකෝ භාවනා මධ්‍යස්ථාන වල සමහර අය හිතන්නේ තාම මේ භූතයෝ මේ වෙනදි කියලා. ඊයේ පෙරේදත් කවුද මට මෙහි ඉන්න කෙනෙක් පෙන්නුවා මේ උභාස විශ්වාස කරනවා. මට ඉතින් කණ්ඩ දෙකක් ඉදියා මේ මොනවද මේ අහන්නේ කියලා. කණ්ඩ දෙකක් ගහන්න ඉදුණා. මේ කියන කතාව යන්නේ නැද්ද ඔළුවට වචනයක්වත් කියලා. උපාස විශ්වාස කරනවා කියලා මගෙන් අහනවා මේවා. හිතන්න. මෙච්චර මේ සතර බුදුහාරෝ කටට දිගෑරලා ගියද මේකන නිස්සත්ත්ව නිජ්ජිය සතර මහා භූතයන්ගේ මේ ධාතුන්ගේ ස්වභාවයක් ඇද්දි මේ මට ඇනුන් යනවවත් මේ වායෝ ධාතු එච්චරයි මට ඇනුන් යනවා නෙවෙයි. මාව තද වෙනවා නෙවෙයි. පටවි ධාතුවනේ. මේ කිසිම පුද්ගලයෙක් නැති එකෙක්ට මට ඇනුන් ගියාය මට කම්මැලි මගේ ඇඟ වෙවුලනවා මොනවද බයිලා ටිකක් කතා කරනවානේ කළා ඒවට වෙනම මේක මට මේක මේ ඔකට ඉතින් ගහ ගන්නවා මේක භූත දෝෂද දන්නේ නැහැ මේක මට කොලෙස්ටරෝල් දන්නේ නැහැ දිය වැඩියාවක් දන්නේ නැහැ ඉතින් ආයේ ඔය ඇඩ් එකකින්ම ඔකට පැවැත්මක් හැදෙනවානේ ඔය ධාතුව දිය වැඩියාව කියපු ගමන් මොකද වෙන්නේ ආයේ පාරක් ඔකට තැනක් හම්බ වෙනවානේ පැවැත්මක් හම්බ වෙනවා දිය වැඩියාව ලෙඩක් කියලා දෙයක් හම්බ වෙනවානේ මේ නැතිම දේවල් නෙමෙයි ඇති කරන්නේ දිය වැඩියාව කියයි මම ප්‍රෙෂර් කාරයෙක් කියයි මම කොලෙස්ටරෝල් කාරයෙක් කියයි මොන බොරුද මේ ඒකනේ කියන්නේ පැත්ත පලාතක යන්න එපා කියලා ડોක්ටර් කෙනෙක් ඉන්න ළඟට කී කෙබරයක් ගහයිද මං කියන්නේ බෙහෙත් ගන්න එපා කියන එක නෙවෙයි ඔළුවට දාගන්න එපා මේ අවිද්‍යාව මේ ගෙඩි පිටින් අවිද්‍යාව කොහෙද ඔය මේ බලන්නකො අර නම් ටිකක් දාලා අපිව රවට්ටන රැවැට්ටිල්ල ඒතර අපිට හිතෙනවානේ මේ දිය වැඩියා කාරයෙක් මෙතන ඉන්නවා කියලා කොලෙස්ටරෝල් කාරයෙක් මෙතන ඉන්නවා කියලා භූත දෝෂ වලට ලක් වෙච්ච එකෙක් ඉන්නවා කියලා පිස්සු ඉතින් ඔක තමයි සබ්බේ පුදජ්ජනා උම්මත්තකා කියනවා ඇද හැබැයි මම දන්නේ නැහැ ඒක කොහෙද තියෙන්නේ කියලා මහත් කියනවා බුදුහාරෝ කියලා දිනවා කියලා මාත් අහලා දිනවා සබ්බේ පුදජ්ජනා උම්මත්ත කියලා මම දන්නේ නැහැ මට ත්‍රිපිටකේ හම්බෙලා නැහැ තාම කොහේ හරි ත්‍රිපිටකේ තියෙනවා ඇති කියලා මට ඒක ඇත්ත වචනයක් හැබැයි ඒක අටුවාවක තියෙන එකක්ද ටීකාවක තියෙන එකක්ද සූත්‍රයක තියෙන එකක්ද මම දන්නේ නැහැ හැබැයි කොහෙන් හරි මම අහලා තියෙනවා සබ්බේ පුදජ්ජනා උම්මත්තකා කියලා බුදුහාමුදුරුවෝ කිව්වා ඒ කියලා මටත් අහලා තියෙනවා හැබැයි ඇත්ත වෙන්න පුළුවන් කියලා හිතෙනවා මේ වචනේ නා පුතඥයන්ට පිස්සු කියලා. පුතඥයන්ට පිස්සු කියන්නේ මේ උඩ ඉන්න මට පිස්සු නෙවෙයි මගේත් පිස්සුයි වටත් පිස්සු. අපි ඔක්කොම පිස්සුවක මේ නැත්තම් මේවා කතා කර කර ඉදීය. ඒ පිස්සුනේ අපි ඔක්කොටම ඔයාටත් පිස්සු මටත් පිස්සු. පිස්සුව ටික ටික අපි hina වෙවි සාකච්ඡා කරමු. අපේ පිස්සුව සාකච්ඡා කර කර යද්දී හරි ඔක. උඹටත් පිස්සු බම් මටත් මමත් මොකක් හරි මේ පිස්සුවක් අල්ලන්නේ මේ නටන්නේ. ඔබත් මොකක් හරි පිස්සුවක් අල්ලන්න නටනවා. අපි දෙන්නම ඉන්නේ. අපි දෙන්නගේ කවුරුවත් උසසුත් නැහැ. කවුරුවත් පහතොත් නැහැ. අපි දෙන්නම අපේ පිස්සුවේ මේ ගමන් කරන්නේ. අපේ ට්‍රැක් අවුට් වෙච්ච එකදී ට්‍රැක් අවුට් නැත්නම් භාවනා කරයි අවුච්චර. අපි දෙන්නටම ට්‍රැක් අවුට් වෙලා තියෙන්නේ. මොකක් හරි ඉඳ මේක කරනවා. ඒ ට්‍රැක් අවුට් යද්දී ට්‍රැක් අවුට් එක හින්දානේ කරගෙන යද්දී අපේ පිස්සුව අපි හාස්‍යයට දාලා කතා කරන්න ඕනේ. මේ අපිට හිතෙනවා මෙහෙම වෙනවා ඒ භූත වෙනවා ඒ ආලෝක දකින්නවා අරක දකින්නවා පිස්සු. ආන්ගේ අපේ ජෝක් එකම අපිම මේ මවා ගන්න එතකොට තේරුම් ගන්න සාමාන්‍ය විසුන්ට වඩා ඩබල් පිස්සු වෙනවා භාවනා කරන්න යද්දී. ওই තමයි පිස්සුවේ අපේ. අරක වුණා කියනවා මේක දැක්කා කියනවා අරක වුණා කියනවා අර හේ වුණා කියනවා මොනවද ධාතුන්ගේ ක්‍රියාකාරීත්වය කරගෙන මොනව වෙන්නද මෙතන? කාට වෙන්නද මොකක් වෙන්නද? කක්කත් ඇත්තේ. පිස්සුයින්ද අපිට දෙනවා මට අමුතු දේවල් වෙනවා ඇති අනිත් කාටවත් වෙන්නේ නැති. මට වාව්වේ අවබෝධ වෙනවා ඇති. අමුතුවෙන් අවබෝධ කරන්න ඇති දෙයක්වත් නැහැ මේ ධාතු හතර ලෝකෙ තුල. අමුතුවෙන් අවබෝධ නොකරන්න කියලා දෙයක්වත් නැහැ. බුදුහාරෙන් ගන්නවා ඔබ වාසේ සන්තෝෂෙන් දින්නේ මොනවද ලැබුණාටද?
එහෙනම් දුකෙන් ඉන්නේ මේකේ මොකක් නැති වෙන්නද? මේ ධාතුන්ගේ ලෝකයක් තුල මොනවා නැති වේද? මොනවා ලැබෙන්නද? ඔන්න ඕක තමයි අපි සාකච්ඡා කර මේ හාස්‍යයම එළියට දාන්න ඕනේ. කියලා එතකොට ඔබයි මයි අපි දෙන්නම වැලිකට අතර වැලිකට වෙනවා. අපිට ඕනේ ගංගානංගගේ මයික් වෙන්න. නෑ මේක සාකච්ඡා කරන්න වැලි හැබැයි එතකොට පොඩි ප්‍රශ්නයක් එනවා. එහෙනම් ආවද මෙච්චර තටමලයි ඇයි භාවනා කරන්න කියලා. අන්න එහෙමත් මේක අහහාත් ඒත් කරන්න හිතෙනවා නම් භාවනා. ඒත් මේක කරගෙන දිගට යන්න හිතෙනවා නම් මේක මේ ටික මේව ඇහුණාම ගෝ එකක් එන්නේ නැහැ නේ අකෝ. ඉතින් මොකටද එනම් මම මෙතන නිස්සද්දරි ජීවනා. නගලන්නේ. ධාතු ටිකක් නම් මෙච්චර. ඒක අහහා පවා ශ්‍රද්ධාව කඩා ගන්න නැතුව දිගට කරගෙන යන එක තමයි වැඩේ තියෙන්නේ. මේවා ඇහෙද්දි ගෝ එක නැති වෙනවනේ. ඔයා තව ටික දවසක් කරද්දි මෙන්න වාව් එකක් තියෙනවා කියවනම් හුට්ටු ගාලා වැඩ කරනවා. මේක ඇහෙන්න තමයි අපේ ගෙවෙන්න ගන්න. අපි අවසන් කරමු එහෙනම්. තෙරුවන් සරණයි.